आयुबोवन जातारूप हत्वन पियवर जातार्ते निवर्दि रूपे स्वया मित्यावेन सत्य वेनकर गानत उबत मग पेन्वन रूपवाहिनी विवादात्मक विद्यात्मक वेडसटहनाई यतारूप यतारूप वेडसटहनेन समहर वेलावट कालयक तिस्से अपे मनसे पलपदयंबु एतम तीन्दु तीरण मतिमतांतर विवेचनेट लक्करण किसियम साधारण हेतुन मत वैरदी कियन्न अपि पेलमेनो नमुत् केनेक ए निवर्दी किल तर्क करोत् ए उदवियटत् मे मैदिर्य अपि विवर करन ओउन्गे मते सदहत् अपि कथा करा इरहंद तारका गैन ज्योतिष्य गैन ग्रहलोकवल वेसन जीवीन पिलिबंदव ए वितरक् नेवेयि जीवे संभवय गैन नत्तं मे लोके आरंभ वुन आकारय गैन अपे रटट कीर्तिय गेन दुन्न अलुत् विद्यात्मक निर्माण लोकेट बिहिकल विद्याज्ञयन पिलिबंदव ए वगेम अपि कथा कला ओबट मतक ऐति हास्कम पिलिबंदव हास्कम अपिट एदा ए वेडसटहनेदी सियलुम हास्कम पिलिबंद विद्यात्मकव गवेषणय करंट अवस्थाव लबुरु नेह काले हरस उना अद वेडसटहनत् अपि वेन करन्ने अपट नितर दकिन्नट लबेन नमुत् ए तुल ऐति यथार्थे नोदेन अपि विस्मयट पत्वेन ऐतम मेवीम ऐतम हास्कम पिलिबंदवई अदत् कथा करन्न बलापोरोत्तु वेन इतिन ओब अपट लिपि लियनवा ओब अपिट अदहस इदिरिपत् करनवा ओबे अदहस इतामत्म वटिनवा ए सियल्लकटम अपे निष्पादक मंडले अत वशयम अवधानय यमु करनवा कोमुनत् अद एनम् मे रात्रिये तवत् हास्कम दकिन्न पुलुवन् रात्रियक् बवट पत् वेनवा अपि अद मे हास्कम ऐत्तटम हास्कम्द कियन कारणय गैन कथा करन्न विद्वत् मंडलयकट आराधना करा पुवत्पत् कलावे मे लोके अपे रटे ऐत्तटम तियन मिथ्याव सह सत्य अतर विवादात्मकव लिपिलेखन रचना करन प्रवीण माध्यवेदियेक् अपित् एक्क अद इन्नवा तिलक सेनासिंह प्रवीण माध्यवेदियानन् अपित् समग आयुबोवन् ए वगेम अपित् एक्क निरतुरुव संबंध वेन निदहस चिंतन धारावन् ओस्से यम यम दे पिलिबंद विश्लेषणात्मकव हितन अपि हितवत् सेनरत् वीरगम वैद्यतुवन् सिरिनवा आयुबोवन् वैद्यतुमनि आयुबोवन् एतकोट अपे मे मेदिरि अद मे पुटुव हिस् ओव् अपि अद मे पुटुवट आराधना कले विस्कम मवन्न पुलुवन् हास्कम जननय करन्न पुलुवन् किसियम शुद्ध उत्तमेकुट एतुमागे पैमिनीम बलापोरोत्तुवेन् अपि सिटिन्ने एतुमा हिमालय अडविये सिट ए हास्कम पिरि दैतिन् हास्कम मेवीमे अरमुन ऐतिव अपे निष्पादक मंडले आराधनावेन् मे मेदिरियट दैन वडिन्न सूदानम् ओ दया बाबा तुमन दैन मे मोहतेदी मेदिरियट वडिनवा एतुमागे शुद्ध दैतिन् हास्कम मवा मे वेडसटहन वडा शुद्धवंत वेडसटहन किरीमे अरमुन ऐतिव आवडा आयुबो वेवा मे मोहतेदी एतुमागे शुद्धवंत दैतिन महा मविते धनवन विभूति मवन मोहताई मे एतुमागे श्री हस्तेन मे मोहतेदी विभूतिमवा शांति उदाकर देमिन मे वेडसटहन नरमन प्रेक्षक प्रजावट आशीर्वाद करन मोहत दया बाबा उतुमानेनी ओबतुमांते गौरवेन आराधना करनवा मे मोहतेदी पैमिन असुन गन्नट पैमिन असुन गन्न किया ओबतुमारे गौरवेन आराधना करनवा होदय अद वेडसटहने
මේ හාස්කම් විස්කම් මවිතය සියල්ලක්ම සමග වැඩසටහන ආරම්භ කරන්න සූදානම් වෙනවා ඔබතුමාව නමස්කාරය ඌරකව ඒ වගේම ගෞරවයෙන් බොහෝම ආදරයෙන් ඔබතුමාව පිළිගන්නවා ආවඩායි බෝ වේවා ඔබතුමා මටත් යමක් මේ මටත් आशीर्वाद मे विभूति मवा मठद आशीर्वाद करा उदय उपतुमाट नवत वराक अपे प्रणाम उदय हेमनाम दैंग परसत आरंभ करने विलावे अतटम मे वगे आशीर्वाद क्रीमें पश्यतम वेडसट आरंभ कले कोमुनात् अभी अद बलापुरत्वा हास्कम कर कथा करण हास्कम अतर मुनाद मे हास्कम अभी हितन विधियट हास्कम अभी लंगतीयन वाद अभी टत्त हास्कम दकीन लभिन वाद मं क्षमती वैद्य सेनरा वीरग महात्मा आहल धनगा अतर मुनाद मे हास्कम क्याने दिथन तपि हास्कम की दख किसी हास्कम हटियट या नामकरण एक पुद्गलियाट मविते दान पुदुमे दान එතකොට අපි ඒ දකින්න දෙ කිසියම් පුද්ගලයෙක් විසින් කරලා පෙන්නපුවාම අපිට හිතා ගන්න බෑ මේ දේ කොහොමද කරේ කියලා. එතකොට අපි ඒකට කියනවා මේක හාස්කමක්. එතකොට ඒ වගේම ඒකේ තියෙන අනික් දේ තමයි අපි ඒ ඒ ඒව හාස්කම් හැටියට දකින අය විශ්වාසයක් තියනවා ඒගොල්ලන්ගේ කිසියම් গুপ্ত බලවේග තියෙනවා ඒ පුද්ගලයා සතු. ඒක දෙවියෝ වෙන්න පුළුවන්, යක්කු වෙන්න පුළුවන්, මොකක් හරි මලගේ ආත්මයක් ඔය වගේ গুপ্ত බලවේගයක් ඒ පුද්ගලයා සතුයි. ඒ බලවේගය තුලින් මේ වාගේ දේවල් කරන්න පුළුවන් ය කියන අදහස එයාගේ කලින්ම හිතේ තියෙනවා. එතකොට මෙයා මේ දකින්න පුදුම හිතන දේත් එක්ක එයා හිතනවා හරි. ඒ පුද්ගලයා සතු ඒ බලවේගයෙන් තමයි මේ දේ කරන්නේ කියලා. ඊළඟට ඒ බලවේගය කෙරෙහි මේ පුද්ගලයාගේ තියෙන විශාල බියක්. අපි කියන්නේ අනියත බිය කියලා. ඒ බිය නිසාම මේක කොහොමද කරන්නේ කියලා පරීක්ෂා කරන්න ඒ පුද්ගලයා පෙළඹෙන්නේ නැහැ. එතකොට මේ හාස්කම් කරන උදවිය ඒ දෙක ගැන හොඳටම දන්නවා. එතකොට ඒගොල්ලන් කරන්නේ මේ පුද්ගලයන්ගේ තියෙන අර බය සහ ඒවා ගැන සොයා බැලීමට තියෙන උවමනාවක් නැතිකම ප්‍රයෝජනට අරගෙන යම් යම් දේවල් කරලා පෙන්වනවා. දැන් උදාහරණයක් හරියට කියනවා නම් අපි අතරම හාස්කම් කියලා කියන්නේ මැජික් කාරයෙකුට අපි කවදාවත් කියන්නේ මේ පුද්ගලයා කරන්නේ හාස්කමක් කියලා. අපි කියන්නේ මේ පුද්ගලයා මැජික් කරුවෙක් කියලා. හැබැයි ඒ මැජික් කරුවාම එයා මොයේ මවන දේවල් හරි අතුරුදහන් කරන දේවල් හරි මැජික් කාරයක් හැටියට හැසිරෙන්නේ නැතුව තමුන් මැජික් කාරයක් කිය නොකිය කිව්වොත් එහෙම මම මේක කරන්නේ දේව වරමකින් දේව බැල්මකින් කිව්වොත් අපේ පුද්ගලයෝ අර මැජික් කාරයට සලකන විදිහට නෙමෙයි ඒ පුද්ගලයාට සලකන්නේ. දැන් මැජික් කාරයක් මැජික් ෂෝ එකක් කරපුවාම අපි කරන්නේ ටිකට් එකක් අරගෙන බලනවා. පුළුවන් නම් ටිකට් එකක් ගන්න නැතුව හරි රිංගලා හොරෙන් හරි මැජික් ෂෝ එක බලලා එනවා. විසල් එකක් ගහනවා. වඳින්න යන්නේ. නමුත් ඒ මැජික් වැඩ ටිකම තව පුද්ගලයෙක් දේව බලෙන් කරනවා කියලා පෙන්නුවොත් මොකද අපි කරන්නේ? අපි ඒ පුද්ගලයාට වඳිනවා. ඉල්ලන ඕන තරම් සල්ලියක් දෙනවා. හා? ඒතොර දැන් සාමාන්‍යයෙන් අපේ රටේ වගේම ඉන්දියාව වගේ රටවලත් මේ බොහොම සරල මැජික් අපි කතා කරන භාෂාවෙන් කියනවා මේ 2.50 මැජික් කියන්නේ. ඒ වගේ 2.50 මැජික් කරලා එයා මැජික් කියන්නේ නැතුව ඒව කරන්නේ දේව බලෙන් කියලා මේ ධන කුවේරයන් වෙච්ච පුද්ගලයෝ ඉන්නවා. ඒගොල්ලන් පසුපස යන දේශපාලඥයෝ උගත් යයි සම්මත පිරිස එතකොට නොඑක් සමාජ මට්ටම් වල අය මේ පුද්ගලොන්ට රැවටෙනවා. මොකද ඒගොල්ලන්ගේ අර උපතින්ම උපතින් පස්සේ ඒගොල්ලන්ගේ ඔළුවලට කාවද්දලා තියෙනවා මේ গুপ্ত බලවේග දෙවියෝ යක්කෝ වගේ මිත්‍යා විශ්වාස තියෙනවා සහ ඒ වගේ වැඩ ගන්න පුළුවන් අය ඉන්නවා කියලා. හොඳයි. ඇත්තටම ඒ වගේ දේවල් දැක්කහම සමහරට අපි අපේ ආගමෙන් ඒ උදේට ගරු බුමන් දක්වන්න හදනවා. කොමුණත් මවුන් සමහර ලාවට අපේ ඇස් පැන්දුම් කරන මිනිසුන් අපි ඒ ගැන කතා කරමු මේ වෙලාවෙන් පස්සේ. යතාරූප අද මාතෘකාව හාස්කම්. එහෙම හාස්කම් කරන කට්ටිය දැක්කම අපිට සමහරට උන්ට වඳින්න හිතෙනවා. කොටිම කියනවා අපේ අපි අදහන ආගම්වල මුල් පාට කියලා වඳින්න හිතෙනවා. සාදුකාර දෙනවා. සමහරලාවට යාඥා කරනවා අපෝ බේරගන්න කියලා කියනවා මේ වගේ හාස්කම් පිටුපස්සේ අපි යන්න
කිසියම් නැඹුරුවක් තියෙනවා මේක කිසියම් මානුෂික ගති ලක්ෂණයක්ද දන්නේ නැහැ තිලක් සේනසිංහ මහත්මයා ඇයි මේ හාස්කම් පස්සේ මිනිස්සු යන්නේ ඔව් සමිත කියවාගේ අපේ ස්වභාවිකවම මිනිස් මනසේ හාස්කම් පිළිබඳව උනන්දුවක් තියෙනවා ඒක ස්වභාවික උනන්දුවක් ඊළඟට ඒ සඳහා විවිධ ආගමික සාහිත්‍යයන් තුල ධර්ම සාහිත්‍යයන් තුල ඒවා මාදිලිගත කරලා තියෙනවා මාදි එක එක මාදිලිගත කරලා තියෙනවා ඒගොල්ල මේ ආගම් එකිනෙකේ ආගම් වල තියෙන හාස්කම් විශ්ලේෂණය කරද්දී මානව විද්‍යාත්මකව හා සමාජ විද්‍යාත්මකව ඒවැ සමානකම් තියෙනවා එකම දේවල් තමයි විවිධ ස්වරූපෙන් වෙන්නේ නමුත් කිසිම ආගමක හාස්කම පරමාදර්ශය කරගෙන නැහැ හාස්කම පරමාදර්ශය කරගෙන නැහැ හා ආගම් වල හාස්කම් යොදන්නේ ඔවුන්ගේ සදාචාර ආගමික සදාචාරයේ ඉගැන්වීමේ තාක්ෂණික ක්‍රමයක් හැටියට උපාය මාර්ගයක් හැටියට ඒ කියන්නේ අපි ඉතා සරල ලෙස කියනවා නම් ආගමික සදාචාරයේ ටොෆි එක නම් හාස්කම් කියන්නේ ටොෆි උතන කොලේ නමුත් අපි කරන්නේ ටොෆි විසි කරලා කොලේ කරනවා ඔක තමයි ප්‍රශ්නේ ඔබතුමා බොහොම සරලව කිව්වේ හාස්කම සහ යථාර්ථය කියන්නේ මොකද්ද සහ ආගමේ සැබෑ ගුණධර්ම මොනවද ඒ ගුණධර්ම ගිනියන්න යම් ඔතපු අර වටේ කොලයක් තොපියේ කොලේ වගේ තමයි මේ හාස්කම් භාවිත කරන්නේ නමුත් ඒක අල්ලගෙන අපි අර ආගමේ ගුණධර්ම විසි කරලා දානවා අවසානයේදී හාස්කම් පස්සේ යන රැලක් බවට පත් වෙනවා නමුත් මේ මොහොතේ අපේ රූපවාහිනී යථාරූප වැඩසටහනේ නිෂ්පාදක කණ්ඩායමේ ගෞරවනීය ආරාධනෙන් මෙම ස්ථානයට පැමිණ සිටින දයා බාබා තුමන් අප ගෞරවාදරයෙන් යුතුව භක්ති ප්‍රණාම පෙරදරි කොට ඔබතුමන්ව පිළිගන්නවා දයා බාබා තුමා මා හිතන්නේ මම කියන සිංහල ඔබතුමාට එච්චර තේරෙන්නේ නැතුව ඇති නමුත් මම කියන දේ හඳුනා ගැනීමේ හාස්කමක් ඔබතුමා සතුව තියෙනවා ඔබතුමා ඔබතුමාගේ භාෂාව දන්නේ නැහැ දයා බාබා තුමනි අපිට තව හාස්කමක් කරා කර පෙන්වන්න පුළුවන් නම් ඒක වටිනවා ඔව් මේ ඒ යාවතේව කරන සේවකයා දැන් ඒ ඊළඟ හාස්කම සඳහා අවශ්‍ය උපාංග රැගෙනවිත් සයි බබා දයා බබා තුමන්ට දයි බබා තුමන්ට දැන් මේ මොහොතේදී එම අවස්ථාවට අවශ්‍ය දී පිරිනමන ආකාරය මොකද දැන් මේ කරන හාස්කම කුමද්ද මේ කරන හාස්කම වතුර උගුර බීලා හුස්ම කරගෙන ඔව් මැනිකක් මැනිකක් මැව්වා මහා හාස්කමක් මේ මැනික ඔබතුමා ඔබේ ශරීරයේ අභ්‍යන්තරයෙන් අපට මවල දුන්නේ ඔව් මේ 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 මැනික මැනික අත වශයෙන්ම හාස්කමක් විදිහට දැන් මැව්වේ හොඳයි දැන් මේව බොරුයි කියන්නේ කොහොමද මේ වගේ හාස්කම් කරද්දී ඇයි හාස්කම් බොරුයි කියලා ඔබ දෙපළ චෝදනා කරන්නේ මේ අපිට පේන්නේ කිසිම සැකයක් නැතුව මේ වගේ දෙයක් මවල පෙන්නවා මේ දයා බබා තුමා. අපි තවත් උට අවස්ථාවක් දෙමු නේද? දයා බබා තුමනි තවත් හාස්කමක් අපිට කරපෙන්නන්න පුළුවන්ද? තවත් හාස්කමකට දයා බබා තුමන් සූදානම් වෙනවා. හොඳයි මේ මොහොතේ ඊළඟට කෙරෙන හාස්කම කුමක්ද කියලා අපි එතුමාට අවස්ථාව ලැබදමු මේට කිසියම් මන්ත්‍ර බලයක් ඔබතුමා එකතු කරනවද කිසියම් මන්ත්‍ර බලයක් ජප කිරීමක් සිදු වෙනවද ඔව් තිලක්සේනසිංහ මහතාණෙනි ඔබතුමා දැන් මේ රටේ විවිධ තැන්වල වෙන මෙවැනි හාස්කම් දැක තියෙනවා මේව ගවේෂණය කරන්න ගිහින් ඉන්න කෙනෙක් මොකක්ද ඇත්තටම මේ වගේ හාස්කම් වල අපිට දකින්න ලැබෙන්නේ ඔව් සමිත දැන් බොහෝ දෙනෙක් අපේ සමාජයේ වර්ග කරන උගත් සහ නූගත් කියලා अध्यापन मट्टमें समाजे वर्गकरण सिरित मम हितनो मे हास्कम संबंधेन ये निर्णायके अतिशयेन वरदी किल मे हास्कम पिलिबंद मिनिसुंतुलाजिक आकल्प संबंधेन ये निर्णायके अतिशयेन वरदी मुकद अत्वशेन मे दया बाबा तुमा मम मितुमागे अत्वशेन कलिंग आहला तुमुना अदु तुमाई
දැකගන්නට භාග්‍ය ලැබුණා. ඉතින් මෙතුමා කරපු මේ මේ හාස්කම අපි හිතමු දැන් අධ්‍යාපන මට්ටමින් බැලුවාම අපි වුණු ඉහළ අධ්‍යාපනය ලැබපු අය මේක පිළිගන්නේ නැද්ද? පහළ අධ්‍යාපනය ලැබපු අය පමණද මේක පිළිගන්නේ කියලා බැලුවොත් නැහැ. සමහර වෙලාවට අපි කවුරුත් දන්න පොදු ජනතාවෙක් ඉන්න ත්‍රිරෝද රථ රියදුරෙක් ඌ මේක හාස්කමක් නොවේ කියලා තර්ක කරන අතරේ අධිකරණ ක්ෂේත්‍රයේ ඉන්න ඉහළම යුක්තිය පසෙන් දිරන විනිසරතුමෙකු මේක හාස්කම් වශයෙන් පිළිගන්නට පුළුවන්. ඉතින් ඒ නිසා මේ උපමානය මේ අපි දකින මේ මේ නිර්ණායකය වැරදි. ඒ නිසා මේ හාස්කම් සමාජයේ ඕනෑම කෙනෙකු පිළිගන්නවා. හොඳයි අපි බලමු දයාබාබතුමන්ට නැවත වරක් ආරාධනා කරමු තවත් හාස්කමක් කරලා අපිව තවත් මවිතයකට පත් කරන්න කියලා. හොඳයි. වතුර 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 එකක් අවශ්‍යයි. වතුර. හොඳයි. දැන් මීළඟ හාස්කම සිදු කර පෙන්වන්න සූදානම්. දබවතුමන් දැන් මෙන්න වතුර වීදුරුවෙන් වතුර උගුරක් පානය කරා. මීළඟ හාස්කම දෙයක් මතුවෙනවා. රත්තරම් බෝලයක් ඔබතුමා අප වෙනුවෙන් කරුණාවෙන් බිහි කරා මතු කරා සම්පූර්ණ රත්තරන් බෝලයක්. දැන් මේ වගේ හාස්කමක් දැන් අපේ ස්පනා පිට සිදු කරේ දැන් මේ වගේ දේවල් පිළිගන්න බැහැ කියලා කියන්න බෑනේ කෙනෙකුට. සිදු කරපු බව පිළිගන්න පුළුවන්. ඒ දේ එතුමා දැන් සිදු කරපු බව නේද ඔයතුමනි? සිදු කරපු බව පිළිගන්න. අපි ඉදිරියට යන සමිතිය තවගෙන කතා කරමු. හොඳයි. දැන් ඔබතුමාට තව හාස්කමක් අප වෙනුවෙන් කරපෙන්නන්න පුළුවන්ද? හොඳයි තවත් හාස්කමක්. තවත් හාස්කමක් සිදු කරනවා. බලමු මේ මොහොතේ මොනවද කරන්න කියලා. මේ නාග රූපයක්. දැන් මොකද්ද ඔබතුමා අපිට මේ පෙන්වන්න යන්නේ? ඔව් මේ නාග රූපේ වෙනදී අපි බලමු. මේ නාග රූපය මම මන්ත්‍ර බලයෙන් මන්ත්‍ර ගායනා කරමින් දුම්මල්ලනකට නාග රූපයෙන් විභූති වැටෙනවා. මේක ඕනෑම කෙනෙකුට මම අල්ලන් ඉන්න අවශ්‍ය නැහැ. ඕන කෙනෙකුට ඇවිල්ලා අල්ලන් ඉන්න පුළුවන්. මම මන්ත්‍ර ගායනා කරද්දි නාග රූපයෙන් විභූති වැටෙන ආකාරය ඔබ නරඹන්න පුළුවන්. හොඳයි. දැන් කෙනෙක්ට අපි ආරාධනා කරනවා දැන් මේ නාග රූපය අල්ලගන්න. ඔව් පොඩ්ඩක් විතර මේ පිටිපස්සට එමුද අපි? ඔය අනිත් ඔය හැම දිනාටම පේන්න. දැන් ඔන්න මේ නාග රූපයෙන් විභූති මවන්න සූදානම් වෙනවා. සත්‍ය ශ්‍රී භගවන්
හොඳයි අපිට පේනවා ඒ නග රූපෙන් දැන් විභූති වැටෙන ආකාරය හොඳයි ඒ ඒ එක්තරා හාස්කමක් සිදු කළ ආකාරය හොඳයි දයාබබතුමනි ඔබතුමන්ට අපේ ස්තුතිය මෙවැනි හාස්කම් අපිට කරපෙන්වීම සම්බන්ධව හොඳයි දැන් අපි දයාබබතුමන්ට ආරාධනා කරනවා නැවත වරක් බොහොම ස්තුතිය අපිට උදව් කරාට බොහොම ස්තුතිය හොඳයි ඇත්තටම මේ දයාබබතුමන් කවුරුන්ද ඔව් මේ ඉන්නේ අපේ දයා සිසිර අපේ හිතවතා ඔහු ඔබට මතක ඇති පසුගිය වාර වැඩසටහනකදීත් අපිට බොහෝ දේවල් අලුත් දේවල් ඉදිරිපත් කරා දැන් දයා සිසිර තමයි මානව විද්‍යා පරීක්ෂකවරයෙක් මානව විද්‍යා පරීක්ෂකවරයෙක් ඔහු බොහෝ වෙලාවට මේ මවිත කිරීම හාස්කම් පිළිබඳ දේවල් ජනතාවට කරුණු පැහැදිලි කරලා දෙනවා දයා බොහොම සුදි මෙන්න ඔය මැණික් ගලයි දියමන්තියයි හා හොඳයි වෙරගම වෛද්‍යතුමනි මේ වගේ බොහෝ ආදරයක් ගෞරවයක් දිනා ගන්න ඇතම් දේවල් වල යට තියෙන්නේ කිසියම් මවාපෑමක් රංගපෑමක් සැඟවුණු ඇත්තක් මැජික් එකක් මේව දැකලා මිනිස්සු රැවටෙනවා මොකද කියන්නේ ඔව් ඒකට ඇත්තටම මම අර පළවෙනි පැහැදිලි කිරීමේදී කරා වගේ ඒකට මුල තමයි අපේ පුද්ගල මේවට රැවටෙන අයගේ තදබල විදිහට විශ්වාසයක් තියෙනවා දෙවියෝ කියලා කොට්ටාශයක් නැත්තම් බලවේගයක් තියෙනවා අය ඒ බලවේගය ආශ්‍රයෙන් යම් යම් දේවල් කර හැකි පුද්ගලින් සිටිනවා කියන එක තමයි ඔතන මුල. එතකොට මේ දෙවියෝ කියන සංකල්පය ලෝකෙට බිහි වුණ දාසිතන්. ඒ කියන්නේ ඉතාලියට අතීතේ ඉඳලා ඒ සමාජවල ඒ දෙවියන් කියන සංකල්පය සමාජයට දායාද කරපු දෙවිය ඒ කතන්දරය මොකද ඒක මිත්‍යාවක් ඒ කතන්දරය තහවුරු කරන්න මේ වාගේ වැඩ කරලා පෙන්වුවා මිනිස්සුන්ට මොකද ඒ තමුන් ගෙනාපු කතන්දරේ කතන්දරයක් විතරක් කිව්වට කවුරුත් ඒකට අල්ලගන්න ටිකක් අමාරුයිනේ ඒතර මේ වාගේ වැඩක් කරලා පෙන්නපුවාම ඒගොල්ලන් හිතනවා හරි ඇත්ත නේනම් මේගොල්ලන් මේ කියන දෙවියන්ගෙන් තමයි මේ වැඩ කරලා පෙන්වන්නේ මෙන්න මේක තමයි ඔතන මුල ඒක අද වෙනකනුත් පවතගෙන එනවා මොකද අපේ කුඩා කාලෙම අපේ ඔළුවලට කාවද්දනවා මෙහෙම গুপ্ত බලවේග තියෙනවා කියන එක මේවා ගැන හොයලා බලන්න එපා කියන එක ඒකම අපිට කාවද්දනවා දැන් විශේෂයෙන්ම දැන් මේ වැඩසටහන ආරම්භනකොටනත් දැන් මම මේ කියන දේ අහපු ගමන් කී දෙනෙකුට තරහා යනවා නේද නේ ඇයි අපි පොඩි කාලේ නම් අහපු දෙයට මෙන්න මේ කොහෙද ඉඳන් දොස්තර කෙනෙක් ඇවිල්ලා ඉවරලා නැහැ කියනවා එහෙම කියනවා මිසක් මේක ඇත්ත නැත්තද කියලා හොයලා බලමු කියලා කාටවත් හිතෙනවද බොහොම අඩු පිරිසකට හිතේවි නමුත් වැඩි පිරිසක් ඒ ගැන උරණ වෙනවා මිස ඒව ගැන හොයලා බලන්න පෙළඹෙන්නේ නැහැ ඉතින් ඒ තත්ත්වය තුල තමයි අද මෙච්චර විද්‍යාව තාක්ෂණයේ දියුණු යුගයකත් මේ වාගේ බොහොම ලාමක මිත්‍යා විශ්වාස පසුපස යන බහුතරයක් අපිට සමාජය දැක ගන්න පුළුවන් වෙලා තියෙන්නේ ඒ හේතුව උඩ ඔව් ඇත්තටම තිලක්සේන සිංහ මහත්මයා ඔබතුමා මේ වාගේ ප්‍රෝඩාකාරීන්ගෙන් රවටන්නන්ගෙන් ජනතාව නිවැරදි මාවතට යොමු කරන්න අසත්‍යෙන් සත්‍ය වෙන් කරලා දෙන්න මහන්සි වුණු ලේකකෙක් ඒ වගේම ගවේෂකයෙක් දැන් ලංකාවේ මොන මොන රැවටිලි වලටද මිනිස්සු හවුනේ මේ වගේ හාස්කම් විදිහට මිනිසුන් රවට ගන්නෙ කොහොමද දැනට සමිත දැන් දශක ගණනාවක ඉඳලා මේකේ ශීඝ්‍ර වර්ධනයක් දකින්නට ලැබෙනවා අපේ ජන සමාජයේ ඉස්සලා මේ මානව විද්‍යාඥයෝ සමාජ විද්‍යාඥයෝ කිව්වා මේ හාස්කම් වලට රැවටෙන්නේ ජීවිතේ අසරණ වෙච්ච අය කියලා විවිධාකාරයෙන් අසරණ මූලික අවශ්‍යතා ඉෂ්ට සිද්ධ කර ගැනීමේ විධිමත් ක්‍රම නැති අය අසරණ වෙලා গুপ্ত ක්‍රම වලට යනවා කියලා. නමුත් නූතනේ ඇමරිකාවේ කරපු පරීක්ෂණ වලින් පැහැදිලිවම තේරුම් අරගෙන තියෙනවා දියුණු අයත් තමන්ගේ යහපත තමන්ගේ ඉෂ්ට සැප සම්පත් මුල් කරගෙන මේවට වැඩිපුර යොමු වෙනවා කියලා. දැනට අතීතයේ අපේ රටේ තිබිච්ච හාස්කම් අතීතයේ දකින්න ලැබිච්ච හාස්කම් වල ප්‍රමාණයයි වර්තමානයේ අපේ දකින්න ලැබෙන හාස්කම් වල වපසරිය ඉතා ශීඝ්‍රයෙන් වැඩි වෙලා තියෙනවා. ඉතාම ශීඝ්‍ර වශයෙන් වැඩි වෙලා තියෙනවා. අද සියලුම දේවල් හාස්කමකින් කරගන්නට බලාපොරොත්තු වෙනවා. ඇත්ත වශයෙන් වෛද්‍යතුමනි සුව කිරීමට අපහසු රෝග
හාස්කම් වලින් සුව කරන්නට යන ජනතාවක් සිටියේ මීට සිටිය යුත්තේ මීට දශක 3-4කට කලින්. නමුත් අද පිළිකාව අර CKD කියන හඳුනාගත් වකුගඩු රෝගය ඒ වකුගඩු රෝගය හඳුනාගත් වකුගඩු රෝගයට පාත්‍ර වුණාම තැඹිලිගෙඩි 7ක් දීලා දවස් 7කින් සුව කරනවා කිව්වහම ඒ තැඹිලිගෙඩි 7 තැඹිලිගෙඩි 7ක් කියන එක ඉතාම සරල ලෙස විද්‍යාත්මකව මේකයි ගුණය කියලා කියනවා ඉතා කනගාටුයි විද්‍යාව පිළිබඳ පුළුල් දැනීමක් තියනත් කියනවා අපි නොදන්න ගුණයක් මේ තැඹිලිගෙඩි ඇති කියලා තවත් මොනවද කතා දැන් දයා සිසර ඔබ දැන් අපිට ඉස්සෙල්ලා විද්‍යාවක් පෙන්වුවේ අපි ඔක්කොම රැවටෙනවා සමහර වලයක්ම ඇතැම් දු වේරවටෙනවා කොහොමද අර මේ කුඩු වර්ගය මැව්වේ මේ මගේ නළලෙත් ගියා මගේ මේකප් එකත් අද යන්නම ගියා මොකක්ද මේ කුඩු වර්ගය කොහොමද ඒක මැව්වේ ඉතාලම සරල දෙයක් තියෙන්නේ එකයි අර ડોක්ටර් වේරගම පැහැදිලි කර විදියට අපි හුඟක් වෙලාවට සාමාන්‍ය වේදිකාවක මැජික් එකක් පෙන්වද්දී නම් බොහොම විමසිලෙන් බලන් ඉන්නවා යා මොකද්ද හොරයක් ඇති කියලා කරන්න කියලා හැබැයි මේ වගේ පූජක වෙස් ඇඳුමක් ඇඳගෙන ඒ මැජික් එකම පෙන්වනවා අර වේදිකාවක පෙන්වන එක වේදිකා විද්‍යාවන් වගේ නෙමෙයි ආගමික විද්‍යාවන් දිහා අපි බලාගෙන ඉන්න හැම වෙලාවෙම භක්තියෙන් භක්තියෙන් අපි ඇත්ත එක වෙහිලා තියෙන්නේ අන්ධ වෙලා තියෙන නිසා ඇත්තම කරන දේ කවුරුවත් බලන්නේ නැහැ මේ පූජකවරයාගේ ඉරියව් එයාගේ ඇඳුම ඒව ගැන තමයි අවධානය සහාය කරන දේවල් ගැන දැන් මම විභූති මවද්දී මම මේ ආකාරයට ළඟට ඇවිල්ලා මේ ආකාරයට අත කරකවලා ඔව් අත කරකවනවා හිමින් වේගයෙන් මෙහෙම අත ඔව් හිමින් කරකවන්නේ වේගයෙන් කරකවන්නේ හරි මොකද වේගයෙන් කරකැවීම තුළ එයාගේ අතේ තියෙන දේ සාමාන්‍යයට දැర్శණය වෙන්නේ නැහැ හා දැන් අපිට මට මෙහෙම අත මෙහෙම කරන්නත් පුළුවන් ඔව් ඒතකොට මෙහෙම කරන්නත් පුළුවන් නමුත් මොකුත් පේන්නේ නැහැ මෙහෙම කරනවා පේන්නේ නැහැ මෙහෙම කරා ඒතකොට දැන් ඔව් ඔව් දැන් කොහොමද ඔව් ඔව් පොඩේ පොඩේ ඔය මොකද ඇඟිල්ල තියෙන්නේ දැන් අන්න ඒ විමසිල්ලෙන් බලද්දී මම විභූති රඳවාගෙන ඉන්නේ අතේ ඇඟිලි අතරේ මේ විදියට මහපට ඇඟිල්ලත් දබර ඇඟිල්ලත් අතර මේ තියෙන හිදැසේ තමයි විභූති රඳවාගෙන ඉන්නේ මොනවද විභූති කියන්නේ විභූති කියලා කියන්නේ කොමගේ අතරද කියලා බලන්න මේ වගේ සුවඳ හමන සාමාන්‍ය නළලේ ආලේප කරන විවිධ ආගමික වැඩවලදී පාවිච්චි කරන කුඩු විශේෂයක් තමයි. එතන මේක කැටයක් උනේ කොහොමද? ඒක කැටයක් කරගන්න ඕන. සාමාන්‍යයෙන් තියෙන කුඩු පැකට් වශයෙන් තියෙන ඕනෑම සිංහල බෙහෙත් බඩු කඩේකට ගියත් ගන්න පුළුවන්. මේක කැටයක් කරගන්න සාමාන්‍යයෙන් අපි ඊටම සරල දෙයක් තියෙන කිසිම වියදමක් නැහැ. විභූති කුඩු පැකට් එකක් ගෙනල්ලා කුඩු ටිකක් අරගෙන කොලේක තියලා ඇල් වතුර ටිකක් දාලා ගුලියක් හදා ගන්න ඕනේ මේ 300 කියලාත් හඳුන්වනවා 300 කියලා 300 ඔව් 300 අතරගම දෙටගම ප්‍රදේශයෙන් ශාල වශයෙන් ලැබෙනවා මේ අතීතයේ මොනවාද මේ ගිනිකන්දක් විදාරණය වීමෙන් ඇතිවෙච්ච අළු වෙච්ච පස් තමයි ඔකේ තියෙන්නේ ඒ කතරගමින් තමයි ඉන්දියාවට පවා ට්‍රැක්ටර්ස් වලින් අර ට්‍රේලර්ස් වලින් ගෙනියනවා 300 කියලා හඳුන්වනවා 300 හොඳයි දැන් කෝ තාම මේ අවසන් කරේ නැහැ දැන් ওই තියෙන තැනයි පෙන්වුවේ දැන් කොහොමද හංගගන්නේ මහපට ඇඟිල්ලත් දබර ඇඟිල්ලත් අතර මේක ක්‍රම 6කට කරන්න පුළුවන් එක ක්‍රමයක් විතරයි මේක සමහරලාට පේශිකයෝ කියයි ඔහොම නෙවෙයි මවන්නේ තව ක්‍රම තියෙනවා කියලා ඒ ක්‍රම 6 මුණත් කාලේ තියෙනවා නම් කරලා පෙන්වන්න පුළුවන් මේ එක ක්‍රමයක් විතරයි ඒතකොට මේ ඇඟිලි අතර රඳවා ගැනීම තවත් විශාල පිරිසකට විභූති දෙන්න ගියාම මේ එකක් ප්‍රමාණවත් නැහැනේ ඒකට තවත් ක්‍රමයක් තියෙනවා දහස් ගානකට උනත් විභූති දෙන්න පුළුවන් හැබැයි දැන් මේකෙන් 3-4 දිනකට විතරයි දෙන්න පුළුවන් ඇඟිලි අතර රඳවා ගත්තා මේ ඇඟිලි අතරම රඳවා ගන්න අවශ්‍ය නැහැ මේ ඕනෑම ඇඟිලි දෙකක් අතර මේක රඳවා ගන්න පුළුවන් ඒ රඳවාගෙන ඉඳි සාමාන්‍ය අයට දැర్శණය නැහැ මොකද අපි ගමන් කරන්නේ මේ විදිහට බොහොම සංසුන් විලාසයෙන් ගමන් කරන්නේ ගමන් කරලා ළඟට ගිහිල්ලා මෙහෙම අත කරකවද්දී අතේ මේ පැත්තේ තියෙන මොනවද කියලා බලන්නේ අත මේ විදිහට තියෙන මේ අතර තියෙන්නේ අත කරකවනවා ඒ කරකවන වේගයෙන්ම ඇඟිලි අතරේ තියෙන විභූති කොටස අරගන්නවා අල්ලට මෙහෙමගෙන මෙහෙම පොඩි කල්ල දෙනවා කුඩු කරනවා කුඩු කරනවා එතකොට අපිට මේ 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 කුඩු විදිහට මේව වැටෙනවා නෑ වැටෙන ඉතින් මෙහෙම කරනකොට මේවට වන්දනාමාන කරන පිරිසකුත් ඉන්නවා ඔව් 300 කියන එක ඔය කාලයක් මොනවාද ගිනි කන්දක් පිපිරීමෙන් අළු වෙච්ච පස් වෙන මොකක්වත්ම නැහැ ඒව තමයි ලංකාවේ එක කවුරුත් දන්නවා ඒක නමුත් දැන් උතර වන්දනා සුවඳ කැවීමක් කරනවා ඒවා ඒ කියන්නේ භක්තිය සුවඳ කියන එක අපේ සුවඳ වර්ණ දැන් ඇයි මේ තද රතු පාට ගන්නෙ තද නිල් පාට ගන්නෙ ඒවා
ඇයි මේ මෙතුමා දයා කලින් දයා බාබා එනකොට ඇයි අර සී හීන් හඩේ මේ සීනුවක් ගෙනා ඔක්කොම ව්‍යංගයේ පුබුදන කාරණා නිකම්ම සරල මෝහණයකට පත් වෙනවා අපි දන්නේවත් නැතු හොඳයි දැන් එතකොට දැන් මෙතනදී මේ වැනි දේවල් කරන උදවිය කිසියම් දේවත්වයකට අපි ලක් කරනවා ඒ එහෙම දේවත්වයකට ලක් කළා වුණ අදහන්න පටන් ගන්නවා දැන් කවුද ඇත්තටම දෙවියන්ව මැව්වේ දෙවියන් ඉස්සල්ලාම මැවිලා මිනිසුන්ව මැවුණද නැත්නම් මිනිස්සු දෙවියන්ව මැව්වද ඒකට පිළිතුර අපිට ලෝකේ පුරාම ওই දෙවියෝ කියන සංකල්පයට පොඩ්ඩක් ඇස්කන් යොමු කරොත් බලා ගන්න පුළුවන් ඒක බලපුවාම අපිට ඉතාම පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් මේ දෙවියෝ කියන සංකල්පය නිර්මාණය කරගත්තේ මිනිස්සු දෙවියෝ මිනිස්සු මැව්වේ නැහැ නමුත් මිනිස්සු විසින් දෙවියන් නිර්මාණය කරන තියෙන්නේ කියලා ඒකට හොඳ උදාහරණ තියෙනවා දැන් ඔය දේව සංකල්ප ඇති වෙන්න කලින් ඒකට පාදක වුණේ බොහෝ විට අපේ තියෙන අසරණකම දැන් ඉස්සරෝම කාලේ මිනිස්සු ගත්තොත් ඒ කියන්නේ අපි හිතමුකෝ ඔය ශිලා යුගයේ වගේ කියලා ඒ කාලේ අපිට බලපාන පාරිසරික සංසිද්ධිත් එක්ක අපි ඒව හැමෝම හරි අසරණයි ලෙඩක් හැදුනොත් බෙහෙත් තිබ්බද නැහැ එතකොට ඉදෝරයක් නියගයක් ආවහම අපිට ආහාර ගබඩා කරලා තියාගෙන අපිට ආහාර සපයා ගන්න පුළුවන්ද බෑ එතකොට වනසතුන්ගෙන් ආරක්ෂා වෙන්න නියම ක්‍රමවේදයක් තිබ්බද නැහැ. එතකොට අපි පාරිසරික සංසිද්ධිත් එක්ක ඒ අපි පුද්ගලයෝ හැටියට බොහොම අසරණයි. ඒක හිටපු මිනිස්සු. එතකොට අසරණ පුද්ගලයෙකුට කරන්න තියෙන එකම දේ තමයි මේ පාරිසරික බලවේග හමුවේ වන්දනා කරන එක. දැන් මේම උදාහරණයක් ගමුකෝ. දැන් අපිට කවුරු හරි ගහන්න එනවා. අපි මොකද කරන්නේ? අපිට ගහන්න පුළුවන් නම් අපි යාට ගහලා දානවා. නේද? ඒකනේ අපි කරන්නේ. ගහන්න බැරි නම් ඊළඟට අපි කරන්නේ දුවන එක. දුවලත් බේරෙන්න බැරි නම් මොකද අපි කරන්නේ? අපි අල්ල ගත්තට පස්සේ අනේ ගහන්න එපා කියලා එතකොට අර ඉස්සර කාලේ මිනිසුන්ටත් උනේ ඔය වැඩේ. ලෙඩක් හැදුනහම ලෙඩේට ගහන්න බෙහෙත් නැහැ. ශල්‍ය කර්ම නැහැ. දුවල හැංගෙන්න පුළුවන් ද ලෙඩකින්? බෑ. එතකොට ඉතින් ලෙඩ රෝග වලට වඳිනවා. දැන් අදටත් ඔය දෙයියන්ගේ ලෙඩ කියන්නේ පැපොල, සරම්ප, කම්බුල් ගාඩ මොනවද කියන්නේ? දත් කියන්නේ දෙයියන්ගේ ලෙඩනේ. ඒතර මේ විදිහේ එක එක බලවේග වලට තමුන්ගේ තියෙන අර අසරණකම. අසරණකම මොකද? ඒවා සිද්ධ වෙන්නේ කොහොමද කියන්නේ ඒගොල්ලන් දන්නේ නැහැ. දැන් වෛතුමනි දැන් දේව රූපේ ගත්තත් බොහෝ වෙලාවට මනුස්ස රූපයක ඔව් ඒක තමයි දැන් එතකොට ඒ විදිහට එක එක බලවේග වලට මිනිසු අඳින්න ගත්තා ඒ වගේ තියෙන අසරණකම හින්දා ඊට පස්සේ ටික කාලයක් ගියාම අපි දන්නවා චිත්‍ර ශිල්පය මූර්ති ශිල්පය ඒ කියන්නේ අඹන්න අඳින්න ලියන්න කියන මිනිසු හුරු පුරුදුනානේ ශිෂ්ටාචාරය දියුණු වෙනකොට එතකොට මේ බලවේග කීපයක්කට කිසියම් මනංකල්පිත චරිත නිර්මාණය කරන් තියෙනවා ඒ මනංකල්පිත චරිත තමයි ওই දෙවියෝ කියලා කියන්නේ ඒ කියන්නේ දැන් භවභෝග සම්පත් වලට එතකොට ධනයට අධ්‍යාපනයට එක එක දේවල් වලට මේ විදිහේ එක එක සංකල්ප නිර්මාණය කරගෙන ඒ සංකල්ප වලට අදාළ චිත්‍ර ඒ වගේම මේ මූර්ති පුද්ගලයන් නිර්මාණය කරලා තියෙනවා. ඒතර මේක හොඳට බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු ලෝකේ පුරාවටම දැන් චීන ජාතිකෙන් ගත්තොත් මොන වගේ රූපණේ දෙවියන්ද? දැන් චීනයේ දෙවි කෙනෙක්ගේ රූපයක් බලන්න. එතන මේගොල්ලන්ගේ චීන දෙවියෝ ගත්තොත් තියෙන තනිකර චීන මූණ. ඔව් මේ පේන්නේ. ඔව්. අන්න හරි. ජපානේ ගත්තොත් ජපන් මූණ. ඇස් හීනි. මොංගෝලියන් ටයිප්. එතකොට ඇඳලා ඉන්න ඇඳුම ගත්තොත් හුඟක් වෙලාට අර කිමෝනයකට හුරුයි. දැන් මේත් ජපන් චීන. එතකොට මේගොල්ලන් ඒ දෙවියෝ නිර්මාණය කරගන්නකොට එයා ප්‍රබල චරිතයක් හැටියට තමයි නිර්මාණය කරන්නේ. ඒ කියන්නේ එතන ඒ රටේ තමුන් සුන්දරයි කියලා හිතපු චරිත. ඒ වගේම රාජකීයත්වයේ ඇඳුම් අඳන්නේ. එතකොට දැන් චීනය ගත්තොත් ඒ වගේම යුරෝපයේ වගේ රටක් ගත්තොත් යුරෝපයේ වගේ ගත්තොත් ඒ වගේ දැන් ග්‍රීසිය ගන්නකො. ඔව්. දැන් ග්‍රීසිය කියන්නේ අපි දන්නවා කවුරුත් ක්‍රීඩාශීලී ජනතාවක් හිටපු රටක්. ඔලිම්පික් එහෙමත් පටන් ගත්තේ ග්‍රීසියනේ. එතකොට ග්‍රීසියේ සුන්දරයි කියලා හිතුවේ ඒගොල්ලන් දැක්කේ අර බොහොම මාංශ පේශි වර්ධනය වෙච්ච කඩවසම් පිරිමිසිරු. එතකොට ග්‍රීසියේ දෙවියුරු ගියා පොඩ්ඩක් බලපුවාම අපිට දැනගන්න පුළුවන් මේ පෙන්නේ. ඔව්. ඒගොල්ලන් බොහොම මේ පිරිමි දෙවිවරු බොහොම මේ අර මාංශ පේශි වලින් වර්ධනය වෙච්ච අර අපි කියන්නේ නිකන් ක්‍රීඩාශීලී ගතිය. නිකන් ජිම් මැගවල් තියෙන කට්ටිය කියන්නේ නිකන් අර නිකන් අර ශරීර වර්ධන ව්‍යායාම වල නිරත වෙච්ච අය වගේ තමයි. ඊළඟට හරි පහපත් රූපනේ. පහපත් රූප. දේවින්නාංශලා ගත්තොත් එහෙම ඒගොල්ලත් එහෙමයි. අර බොහොම සිහින් සිරුරු තියෙන රූප තමයි ග්‍රීසියේ දෙවිවරු තියෙන්නේ. අප්‍රිකාවේ දෙවි කෙනෙක් ගත්තොත් අප්‍රිකාවේ එතකොට ටිකක් අර වගේ රෞද්‍ර පෙනුමක් ඒ රෞද්‍ර පෙනුමක් කියන්නේ දැන් අපිට රෞද්‍ර උනාට ඒක ඒ රටේ රෞද්‍ර නැහැනේ නෑ එතකොට ඒ රටේ ලස්සනයි කියලා හිතපු රූපයක් තමයි දාන්නේ එතකොට ඒ අප්‍රිකාවේ සුන්දරයි කියලා හිතුවේ ඉතින් අප්‍රිකානු මූණනේ ඒගොල්ලන්ට ජපන් මූණක් පේන්නේ නැහැනේ
संस्कृति अदालय निर्माण क्रांति उदरिया सौभाग्य लक्षण दैवेम बड़ लोक हर इतकोट अंदर तीन अदमुत्ते रटे वागे देव रूप मे बलयपेन्नंदोनी इतकोट निकांग विधि तमुंगे रटे सुंदर रूप वलट ए रटे राजकीय अंदर देवर निर्माण करकेट बलुआ ये देवी अंत यान वाहन यान वाहन की दस लोक सिंह अतम यहा सिंह इतकोटे यहा सिंह मुखद मोके की दहा सिंह पक्षी यज्ञ इतकोट पक्षी रूप अभी अटे इन पक्षी मोनरा एक थिंग आसिया इन देवी के हम वाहन इतकोट दलिया दंग अलिया ग्रीसी अलिया पट्टी अटे सिंह ये वागे सत्यक्तम संबंध कर ग्रीसी सिंह वाहन गोल्लांग पाविचिकरा सत्यक पाविचिकराटे देख गंदोल सत्य कवदावतराटे नोदी सत्य जपाने अली इन देख लीन मन देखला है मगद एराटे दैव अलियो संबंध कराटे मीसू अलियो देखला इतकोट एराट आवेनिक पक्षी खरी सत्य खरी तम एराट दागे आयुध बलोने हूंकाट बल पेकमा आयुध मोना आयुध टीपन साहेम तिब्बेना तर ये काले तिब्बे त्रिशूल हेल कडु तेराटे वेडियम पावित कर आयुध मे देवी अंत संबंध कल रूपे अंदर ईलंगा अद्यापने दंग अद्यापने पेन्नला सांकेत पावित करना मुखद पांगिंद पूसको लैपटॉप पावित कर तिब्बे आनेट गेलपे ईलंगट धने पेन्नांड धने पेन्नांड रंकाशी ईलंगट खलावट अधिपति की पेन्नांड ये काले तिब्ब गिटार ने वीनावा डॉलर अन्े ये पेन्नल अदुत्ल देवी मांगिताने भूम होती टी पण सहतु वाहन मांगिताने हेमर कत्ती हेम इतकोट बेन्स बी एम डब्ल्यू एवागे देवाल सुपीरी वाहन दैंग आर मोनरे पीठ हेमन दैंग अदर गल पेन्ना इतकोट एवागे मत यार डॉलर माल लगती अध्यापन लैपटॉप इतकोट वैद्य क्रम वल्ट अधिपति की अंड इंजक्षन कट दी इंजक्षन इतकोट आहार भावभोग संगीत गिटार इतकोट मे आहार मेकरा देना मे अभी हॉटडॉगे शनि कैम पुरुदा अभी अदर गल अणिक मे देवियो दाने दिन डॉलर डॉलर ने दबल इतकोट दंग अणिक लसन वेड़ी अद काले सामान्य तरुण कट्टी उखमला बला हो कायवर्धन निर्माण करे हिंदा बड़क नोते हिंदा मे दिन भूम मे अरे मांस पेशी वर्धने वी शरीर वैतम हिनावी मे खाले अपे रटे तीन परंपरागत अभी अदहन दिव्यान्वतमा हेल्लूट लखन कि बल එහෙම කරන්න හොඳද මේ પરම්පරා ගාන තිස්ස අපි වන්දනාමාන කර දෙයකට ඔබතුමා මේ වෛද්‍යවරයෙක් විදිහට ඇවිල්ලා මෙතන මේ අලුත් තාක්ෂණික විද්‍යාත්මක දැනුම ගැන කතා කරලා මෙහෙම මේ වගේ දේවල් හැලුවට ලක් කරන එක හරිද ඔව් ඇත්තට මෙතන මේ වෛද්‍යවරයෙක් හැටියට නෙමෙයි යෝක කරන්න පුළුවන් නේ සාමාන්‍යයෙන් අපේ මනස නිදහස් කරගෙන මේවා කොහොමද හැදුනේ මේ වගේ ඇත්තක් තියෙනවද මේවා ගැන පොඩ්ඩක් හොයලා බලුවොත් මේකට වෛද්‍යවරයෙක් වෙන්න ඕනේ වෛද්‍යවරයෙක් වෙන්නත් ඕනේ මේකට බොහොම පොඩ්ඩක් දැන් අපි කවුරුත් कोलहासरण गो इतिहास किल विषय इतने इतिहास किल विषय अभी इगन गो एक रटवल तीन सांस्कृति इगन गो इतना पुड हो लला अभी तो विलाती अभी लबागन धनुम अभी प्रायोगिक युद्ध हरी मेली इतकोट
ඒ දැනුමත් එක්ක ඊටත් වඩා අපි අපේ ඔළුවට දාලා තිනවනේ අර මේවා මෙහෙම වෙන්න ඕනේ නැහැ කියන එක. එතනින් ඔබට ගිහිලා බලපුවම තමයි අපිට මේ වගේ ඇත්ත නැත්ත තේරෙන්නේ. ඉතින් මේ ඇත්ත නැත්ත දැන ගැනීම තුළ කවදාවත් මිනිස්සුෙකුට කියන්න බෑනේ. ඇත්ත දැනගන්න එපා. ඇත්ත දැන ගැනීම නරක දෙයක් කියලා ඔබට කියන්න පුළුවන්. බෑනේ. කිසි කෙනෙකුට කියන්න බෑ. ඉතින් අපි කියන්නේ ඔබේ මනස නිදහස් කරගෙන දාලා තියෙන මේ ඉබි අතුරු අගුල් අතුරු අයින් කරලා නිදහස් මනසින් මේක බලන්න. එතකොට ඔබට සත්‍ය තේරුම් ගන්න පුළුවන් වෙයි. ඔව්. දැන් යථාරූප අපේ වැඩසටහනේ අරමුණ කිසිම පක්ෂයකට පැත්තකට කකුලක් තියලා කතා කරන්න නෙමෙයි. මම ඉන්නේ මැද. මේ පැත්තේ එකක් කියනවා, මේ පැත්තේ තව දෙයක් කියනවා. ඔබ උතන ඉඳන් බලන් ඉන්නවා. මම මේ පැත්තෙත් නෑ, මේ පැත්තෙත් නෑ, ඔබේ පැත්තේ. මොකද ඔබේ පැත්තේ කියන්නේ බුද්ධිමත්ව හිතන පැත්තේ. ඔබයි බුද්ධිමත්. ඔබ මේ කියන දේවල් තාර්කිකව බුද්ධිමත්ව විග්‍රහ කරලා හිතන්න ඕනේ. දැන් මේ වෛද්‍යවරුන් කියන්නේ ඇත්තද බොරුද? මේවා බොහෝ වෙලාවට ඔබේ තර්කයෙන් අවබෝධ කරගන්න පුළුවන්. දැන් අපිට දුරකථන අමුතුම් ලබා දෙන්න පුළුවන්. 2:50, 10:56 අපේ දුරකථන අංකය තිරේ දිස්සනවා. දැන් මේ මොහොතේ ඔබ අපට 2:50, 53:15 දුරකථන අංකය. දැන් ඔබට පුළුවන් මැදිරියට ඔබේ දුරකථන අංකයේ මේ අංකයෙන් ඔබට පුළුවන් කතා කරන්න. හොඳයි, අපි තව මොහොතකින් නැවත මේ මොහොතේදී ඔබ සමග හමුවන්න බලාපොරොත්තු වෙනවා. තව මොහොතකින් නැවත මුණ ගැහෙමු. ඔව්, යථාරූප වැඩසටහනේ අපේ දැන් බලාපොරොත්තු අපිට ආපු ලියුන් කීපයකට අවධානය යොමු කරන්න. පවන් ලක්ෂාන් මහතා අපිට ලියුමක් එවනවා රාජගිරියේ සිට. ඔහු සඳහන් කරනවා සමාජය තුළ බියක් සහ කුතුහලයක් පවතින මෝහිනී, කළු කුමාරයා ආදී හොල්මන් සහ අවතාර සම්බන්ධවද මරණින් මතු ජීවිතයට සිදුවන්නේ කුමක්දැයි යන්න පිළිබඳවද පැහැදිලි කිරීමක් කළහොත් මේ වැඩසටහන් තුළින් වටින බව. ඉදිරියේදී මහිතන්නේ තිලක් සේනාසිංහ මහතා පොතකුත් රචනා කරලා තියෙනවා අවතාර ලුහුබැඳ කියලා. මහිතන්නේ හොඳ සම්පත්දායකයෙක් වෙයි අපිට මේ වැඩසටහනේදී. තවත් ප්‍රශ්නයක් තියෙනවා, මේක ලියලා එවන්නේ කුරුණෑගල රංජන් ජයතිස්ස මහතා. බටහිර රටවල්වල ලංකාවටත් වඩා දෙවියන් භූතීන් හා අවතාර ගැන විශ්වාස බල කරන අතර ජ්‍යොතිෂයටද තාරකා විද්‍යාව අනුව සලකා ඔවුන් කටයුතු කරනවා. නමුත් අපේ රටේ අය ගැන පමණක් මේවා විශ්වාස කරන විට ඔවුන් නූගතුන් යයි අප සඳහන් කරනවා. මේ ගැනත් දවසක සාකච්ඡා කරන්න කියලා ඔවුන් අපට යෝජනා කරනවා. ඒ වගේම ජයරත්න බණ්ඩාරවෙලින් අපට ලිපියක් එවනවා. අපි කැමති ඔබතුමලා සමග එකතු වෙලා මේ යථාර්ථය පැහැදිලි කරන වැඩවලට සහභාගි වෙන්න. අපත් මේ වගේ මිත්‍යාවෙන් සත්‍ය වෙන් කරගන්නා තරුණ කණ්ඩායමක්. ඔව්, දවසක එන්න මැදිරියට. ඔබතුමලාට තමයි මේ මැදිරිය අපි වෙන් කරලා තියෙන්නේ. වෛතුමනි, අපි කැමති නේද ඒ වගේ තරුණින්ට අවස්ථාවක් දෙන්න බලාපොරොත්තු වෙනවානේ. ඔව් ඔව්, අදත් අපි එවැනි තරුණ කණ්ඩායමකට මේ යථාරූප වැඩසටහන සමග සම්බන්ධ වන්න අවස්ථාව ලබා දෙනවා. අපිට තවත් ලිපියක් ලැබෙනවා ලලිත් පෙරේරා මහතා ජායලින්. එතුමා කියනවා මේ මෑතකදී ශ්‍රී ලංකා රූපවාහිනියෙන් බිහිව තවත් යථාර්ථවාදී වැඩසටහනක්. එහෙත් ඊළඟ වැඩසටහනේ සාකච්ඡා කරන කරුණු මාතෘකාව පිළිබඳව වේලාසනින් කියනනම් අපිටත් ලෑස්ති වෙලා ඉන්න පුළුවන් කියලා. ඔබේ උනන්දුව ගැන අපි සතුටු වෙනවා. එතුමා කියනවා තවත් මාතෘකා ටිකක් ගන්න කියලා. මරණින් මතු පැවැත්මක් තිබේද? පෘථිවියෙන් වඳවේගිය මානව වර්ග මොනවාද? මිනිසාගේ මුල් ස්වභාවය රටවල් අනුව දවසක විග්‍රහ කරන්න කියලා. මේවා විවිධ විදිහට හිතන උදවිය. තවත් අතුරුගිරියෙන් ගීතා ඩයස් අපිට ලිපියක් එවනවා. මෙම යථාරූප වැඩසටහන අප ශ්‍රී ලාංකිකයන් වෙනුවෙන් සත්‍ය හෙළිදරව් කිරීම වෙනුවෙන් කිරීම පිළිබඳ අපිට සුභ ප්‍රාර්ථනා. සුභ ප්‍රාර්ථනා කරපුනා ලිපි ගොඩක් තියෙනවා. තවත් ලිපියක් තියෙනවා. මේක කිව්වේ නැත්තම් හොඳ නැහැ. මේ ලියුම් එවන උදවිය ගොතා කරන සෙප්පඩ වැඩ රහස සමග හෙළි කර දෙන පුතා දුවා වැඩිහිටියන් හොඳ හැටි දැනුවත් කරමින කතා බහට ලක්ව තිබෙන ලක්දිව වැඩි දෙනෙකු බලන යථාරූප මිනි පහනකි හිතන අයට එළිය ලැබෙන දඩගමුවේ සිරිසේන සිරිගම්පල මහතායි අපට එවන්නේ මේ අදහස. මම හිතන්නේ වෛද්‍යතුමනි අපට ඉතාමත් වැදගත් ලිපියක් එවලා තියෙනවා අද වැඩසටහන සම්බන්ධව. ඒ මල්ලව වරකපලින් මේ ලිපිය එවන්නේ. ඔහු සඳහන් කරනවා තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ එක්තරා ධර්ම කරුණක් මූලික කරගෙන
මේ කියන්නේ බය හේතු කොටගෙන මිනිසා කරන කියන දේ සම්බන්ධව. ඒ පාඩේම මම කියන්නම්. ආරාම රුක්ක චේතියානි පබ්බතානි වනානිච බහුංචේ සරණං යන්ති මනුස්සා භය තජ්ජිතා. මනුස්සා භය තජ්ජිතා. බිය හේතු කොටගෙන මිනිසා ආරාම රුක්ෂ චේතිය පර්වත වනාන්තර සරණ යති බුදුන් වහන්සේ. මම හිතන්නේ තිලක් සේනසේක මහත්මයා මේ තමයි මේ අපේ වැඩසටහනේ හරය. බුදුරජාණන් වහන්සේ මේ දේශනා කළ දෙන නමුත් උන්වහන්සේගේ දහම පසකලා ඇතමුදුවේ සපිට ධම්මපදේ දණ්ඩ වගේ තියෙන ඊළඟට බුදුරජාණන් වහන්සේ ඕකේ ඉතුරු ටික දේශනා කරනවා. න ඒත නේත කෝ සරණං කේමං නේතං සරණ මුත්තම. අපි තේරෙන භාෂාවෙන් කිව්වොත් සත්ත පහක වැඩන්න. හොඳයි. දැන් තවත් මේ භූත බලපෑම් භූත ආබාධ හා භූත ආරූඪ ගැන කතා කරන්න කියලා අපිට කියනවා. කවුද දියලගොඩ මහත්මයා රුවන් ඇන්ටන් දියලගොඩ මහත්මයා මේ අපිට තොරතුරු දෙවන්නේ. හොඳයි. අපි අද අපේ මාතෘකාවට යමු. මේ අපේ දයාසිසිර ඉස්ලාම් විවිධ දේවල් මවල පෙන්නුවා. මැණික් මැව්වා. එතකොට මේ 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 රත්තරම් බෝලයක් මැව්වා. දැන් කොහොමද ඒව අපිට අපි හිතුවේ වල ඒක ඇත්ත කියලා. කොහොමද ඒ වගේ දේවල් එකපාරට මවල පෙන්නන්නේ? තව දෙයක් අපිට මවල පෙන්නන්න පුළුවන්. හදිරම නිදර්ශනයකින්ම පෙන්නන්නම්. කොමගේ අතට දැකලා තියෙනවා සමහර වෙලාවට මාළ මවනවා, මුදු මවනවා. දැන් මම කලින් හිටපු ස්වරූපයෙන් මේක කරා නම් තමයි ගොඩක් අයගේ ඇස් වැහෙන්නේ. හැබැයි දැන් කරාදී සමහර වෙලාවට පෙනේ මම මොකද කරන්න කියලා. ගොඩක් යමු ඉස්සරහට. අවධානයෙන් හිටියොත් බලාගෙන හිටියොත් මම හිතල් ප්‍රේක්ෂක ඔබට ආරාධනා කරනවා මම කරේ මොකක්ද කියලා ඔබ දුටුවා නම් කියන්න කියලා. ඒක හොඳයි නේ. ඔව්. විමර්ශනශීලීව හිටියොත් ඔබටත් පෙනේ මම කරන්නේ මොකක්ද කියලා. මොකද අපි දැකලා තියෙන පුද්ගලයෝ මාළ මවන ආකාරය, මුදු මවන ආකාරය, ඒකත් අර විභූති මවන්න වගේම ක්‍රම ගණනාවක් තියෙන විභූති. එක අවස්ථාවක මම අතින් මවලා දුන්න, තවත් අවස්ථාවක ඡායාරූප වලින් විභූති වැටෙන එකක් තියෙනවා. ඒක ටික දවසක් ඡායාරූපයේ තියෙනකොට තමයි දුන් අල්ලද්දි විභූති වැටෙන්නේ. ඇත්තටම කරන්නේ පරණ ඡායාරූපයක සුදු පැල්ලම් පේන විදියට විභූති තවරලා තියෙන්නේ. ඒක ගෙදර ගෙනාලා ටික දවසක් තියෙනකොට දුන් අල්ලනකොට ටික ටික ඡායාරූපීය වීදුරු වශයෙන් විභූති වැටෙන්න සැලසෙනවා. ඒක ක්ෂණිකව කරලා පෙන්වන්න ටිකක් අපහසු දෙයක්. ටිකින් ටික තමයි විභූති වැටෙන්නේ. ඒවා අතට අරගෙන දිනපතා නල්ලේ ගාගෙන ආශිර්වාද ගන්නවා. ඊළඟ හාස්කම කරන්න මගේ මොකද උදව්වක් ඕනේද? නෑ අවශ්‍ය නෑ. දැන් යන්නේ ඊළඟට මේ මාළ මවන සහ මුදු මවන එක ආකාරය ගැන. මේක ක්‍රම කීපයක් තියෙනවා. මේ එක ක්‍රමයක් අහසට දෑත දිගු කරලා ඕං සත්‍ය ශ්‍රීම් භගවාන් මේ ආකාරයෙන් අහසට දෑත දිගු කරලා මන්ත්‍ර ගායනා කරනවා. ඔව් මන්ත්‍ර ගායනා කරලා ඉන් පස්සේ ඔබට විබලන්ට ඕ රත්තරන් සම්පූර්ණ රත්තරන් මාලය. රත්තරන් මාලය. මේ ඒ මේ රත්තරන් මාලය. මම වැඩසටහන කරන ඔබ වෙනුවෙන් මේ මොහොතේ මම මවන ලද මාලය. මේ වගේ දෙකක් අත් වනේ වඩන් දාගන්න. හොඳයි මේ කොහොමද මේ රත්තරන් මැව්වේ? ඔය ඒක මම කිව්වේ දැන් මගේ මේ අතේ තිබුණා දිදාලයක්. ඒක ඔබ දුටුවද? ඔව් මම දැක්ක පොඩි මේ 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 පොඩි ඔව් මහපට ඇඟිල්ලට සාමාන්‍යයෙන් මේ හාස්කම කියලා කරන පුද්ගලයා යොදාගන්නේ රබර් වලින් කරපු මහපට ඇඟිලි කොපුවක් දිදාලයක්. මේක මම සාමාන්‍යයෙන් අපේ වෙළඳපොලේ තියෙන ග්ලව්ස් එකක් කපලා මේ වැඩසටහන හදාගෙන ආවේ. ඒ නමුත් මං හිතන්නේ ලුකුවට මේක පෙනෙන්නේ නැහැ. අනිත් මේ වගේ දැන් මේකේ මේකේ අස්සේ මේ දිදාලේ ඇතුළත තමයි මේ මාලේ තියෙන්නේ. ආහා මම හිතන්නේ මේක දැන් සමිතරත් කරලා බාන්න පුළුවන්. මටත් මවන්න මාලවන්න පුළුවන්. බලමු බලමු කොහොමද කරන්නේ. දැන් මේක කෙලින්ම මහපට ඇඟිල්ල මෙහෙම දාගන්නවා. මේක ඇත්තට මේ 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 විදිහේ එකක් නෙමෙයි. මේක අපිට ඕනනම් හොඳට අපේ අපේ වේශන ලිපුණ එක ඉන්දියාවේ තියෙනවා. ඒ තමන්ගේ ශරීර වර්ණය තෝරගන්න දිදාල. ඒ කරන අයට ඕන එකක් තෝරගන්න පුළුවන් තමන්ගේ ශරීර වර්ණයට ගැළපෙන එකක්. මේ කළුවා මේක ඇනිත් අතර ගන්න පුළුවන්. මේ අද්දෙකම කරන්නේ මේක ටග්ගල් මේ අතර මේක එක ක්‍රමයක්. මෙම හලා ගන්නවා. හලාගෙන දිදාලේ හිමින් සරේ සාක්කු දා ගන්නවා. මෙන්න ඔබට මම මාලයක් මරුවා. දැන් මම අනිත් ක්‍රමයේ මාලයක් නෙමෙයි මුද්දක් මවලා මේ අවස්ථාවෙම පෙන්වන්නම් ඔබට. ඔව්. උදවක් ඕනේද?
अवश्य मे क्रमीम तम अभी रत्तरम बोल मेनिक सह तम शिवलिंग लिंगे मरण मेक करे संस्कृति कटिंग लिंग गेल पिनेसा मम्मी मेनिका गति नम दिन संहार शिवलिंग मम मे आकार अभी आगमिक क्रिया संबंध लंगट अभी नितर दकीन दाड़ी पीहन आकार मे आति दाड़ी पीदान इन पास आशीर्वाद करवा मे अति लंगटना आता मे लेस आता तीन मुद्दा संघवागा रत्तरम बोल मेनिक हेमदेमती मे लेंस वस्ते मे लेंस अतर तम मेम रंधवती वतुर वीधुअ्ञ बलांगना नमगेवा वतुर वीधुन किसी कार वतुर वीधु वतुरे का हेमोगे अवधान वतुर मे आकार मैं उत्साह हेमोगे अवधानियाँ मम्म मून पीहि पीहिद मे आकार मून पीहिदन गवसन दाड़ी वत्र बोनाकार उत्साह वमनीकोट बलाइन वमनीकोटी अल किलो නමුත් තිරක් මාත්මයා මේ වගේ දෙයක් කොහොමද තාර්කිකව අපිට මේක බොරුවක්මය කියලා පෙන්වන්න පුළුවන් වෙන්නේ ඔය ඉතින් ඇත්ත වශයෙන්ම දැන් රොලෙක්ස් ඔරලෝසුවක් මවලා දෙනවා නම් ඒ ඔරලෝසුව ඔරලෝසු කාර්මිකයෙකු ළඟට ගියාට පස්සේ ඒක නිෂ්පාදනය කරපු දිනය රට සම්පූර්ණ ඔරලෝසුවේ විස්තරයක තියෙනවා එතකොට ඒක මැවීම සඳහා ගත්තේ කොතනින්ද කියලා හොයාගන්න පුළුවන් ඊළඟ කාරණේ මේ දැන් මෙතුමා අපේ කලින් දයා බාබා දැන් දයා සිසිර මෙතුමා දැන් කරානේ අර चेन नेक मे चेन नेक रन करू इकड़ दुनाट पास मौन की मेक मे आकार मेके विलासिता वक तीन ओके ओके तीन विलासिता वक एक मिनीसून करब मानव निर्माण एक मेवी मक्न में मेवी मक्न दयावाबट आवेने को विनयम कलाशिल्प दागंडोरी ये ओनेम रन करू इक दवा ये चेन नेक दम मे तीन मे स्टाइल कक्तीन मेक मेम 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 मे विधि मेक इतिहास अतीन साहित्य अतीन वेम देखो उपक्रम रटवटे गिहिलाद्रिपाकोट मिनसुंट मे पेहद्री कर बाधक तर्जन बाधक मम पशु आपको अवस्था नमुद मे वेड़ करा
ඉදිරිපත් වීමම ඒ තර්ජන සහ බාධක වලට මුණ දීමට සූදානම් කළ යුතු දෙයක් මම හිතන්නේ රූපවාහිනී මාධ්‍යවේදියෙක් විදිහට ඔබ තුමාටත් මේ වැඩසටහන කරගෙන යන අතර විවිධ තර්ජන බාධක එන්න පුළුවන් නමුත් අපි කරන දේ අපි සමාජයට පැහැදිලි කරලා දෙනවා සමාජය යම් කොටසක් ඒක තේරුම් ගන්නවා මම පසුගිය වැඩසටහන ගැන මම දැක්ක එක විවේචනය ජාතික රූපවාහිනී වැනි නාලිකාවක් ඇයි මේ වගේ सांस्कृतिक विरोधी කටයුතු ඉඩ දෙන්නේ කියලා. ඒ කියන අයට අපි කියන්නේ ඔබ සංස්කෘතියට කරන සේවයට වඩා වැඩි සේවයක් අපි සංස්කෘතිය වෙනුවෙන් කරනවා. ඒකම ජාතික රූපවාහිනිය ඊට වඩා රටේ සංස්කෘතිය අඳුනාගත් ආයතනයක් විදිහට කරනවා. ඉතින් ඒ නිසා ජනතාව තේරුම් ගන්නවා අපේ සංස්කෘතිය අපි කරන්නේ පැහැදිලි කර දීමක් මිස ඒ සංස්කෘතිය වර්ධනය කරන්න තව ඉදිරියට ගෙනියන්න කරන සහායක් මිස මේක සංස්කෘතියට කරන හානියක් නෙවෙයි. ඔබතුමා ළඟ තියෙනවා මේ දයසිසර ලියපු පොත. ඇත්තටම මේ දයසිසර මේ මේ වගේ දේවල් රටට පැහැදිලි කරලා දෙනකොට අපි හිතනවා මේ සංස්කෘතික විරෝධී කෙනෙක් කියලා මේ දයසිසර. නෑ. දයසිසර මං අරගෙන එන්නම් මේ පොත. දයසිසර ඇත්තටම මේ අපේ සාහිත්‍ය පිළිබඳව පොතකුත් රචනා කරලා තියෙනවා. මේ තියෙන්නේ සොකරි නාඩක මහා උඩරට සමාජය පිළිබඳව ඔහු ජන සමාජය අපේ ඉතිහාසය පිළිබඳ විග්‍රහ කරන ගවේෂකෙක් විදිහට ලියපු පොතක්. දැන් මේ අපේ සංස්කෘතිය හැල්ලුවට ලක් කිරීමක් නෙමෙයි මේ සංස්කෘතියේ තියෙන උතුම් නර්තනාංග සහ චාන්ති කර්ම ඉදිරියට ගෙන යාමක් ඔබ කරලා තියෙන්නේ. ඇයි මේ සොකරි නාඩක මහා උඩරට සමාජය කියලා මේ වගේ පොතක් ඔබ පරේෂණයක් සිදු කරන්න හේතුනේ? දවසෙ මම මානව විද්‍යා පරිශ්‍රයක විදියට විශ්වවිද්‍යාලයේ ඉගැන්වීමෙන් පසුව තවමත් කටයුතු කරන්නේ ඇමරිකාවේ ප්‍රින්ස්ටන් විශ්වවිද්‍යාලයේ මානව විද්‍යාංශයත් එක්ක සම්බන්ධ වෙලා ඒ කාලය තුල මම ලංකාවේ හැම ප්‍රදේශයකම තියෙන සංස්කෘතික දේවල් පිළිබඳ අධ්‍යයනය කරා. මම කර ප්‍රධාන වැඩසටහන් දෙකක් තිබුණා කලින් කමත වැඩසටහන සම්පූර්ණ කමත් චාරිත්‍ර ඇතුළත් සෞන්දර්ය වැඩසටහන ලංකාවේ පාසල් බස්නාහිර පළාතේ පාසල් ප්‍රධාන පාසල් වල පවා ඒව ප්‍රදර්ශනය කරා ඒ වැඩසටහන්. ඉන්පසු මම උඩරට වියකි යන සොකරි නාඩගම ඒ සොකරි පොත ලිව්වා විතරක් නෙවෙයි සොකරි නිෂ්පාදනය කළා පාසල් දර්ශන විදියට ඉදිරිපත් කරා. ඒකට එතකොට කෙනෙක් කිව්වොත් ඔබ අපේ තියෙන දේවල් කඩා බිඳ දමන මේ නිකම් මේ බෝම්බකාරයෙක් කියලා ඒක පිළිගන්න බෑ. විශේෂයෙන්ම අපි අපේ සංස්කෘතියට ලැබී ආදරය කරනවා. හැබැයි සංස්කෘතිය මුවාවෙන් මේ සංස්කෘතිය කඩතුරාවක් කරගෙන ආගම කඩතුරක් වක් කරගෙන මිනිසුන්ගේ පොකට් එකට විදින අයට අපි විරුද්ධයි. හොඳයි. ඒ තමයි ඔහුට කියන්න ඕන දේ. හොඳයි. අපි වාඩි කරමු වාඩි වෙමු මේ මේ දයා. තිලක් මහත්මයාත් ඇත්තටම මේ වගේ රටේ සිදුවන යම් යම් කූට උපක්‍රම එලි කරපු කෙනෙක්. ඔබතුමාට අපේ රටේ ඇවිදිනකොට මොන මොන වගේ දැන් මේ හාස්කම් බොහෝ වෙලාවට ඉන්දියාවේ දැකපු හාස්කම් වෙන්න පුළුවන්. අපේ රටේ මොන මොන විදිහටද හාස්කම් මවන්නේ මිනිස්සු අඳවන්නේ? ඇත්ත වශයෙන්ම ඉතින් දැන් ගම්මට්ටමින් ඇත්තව දැන් වර්තමානයේ අපි ව්‍යවහාරික වශයෙන් කිව්වොත් සමහර බස් හෝල්ට් එකක් හෝල්ට් එකක් ගානේ වර්ධනය වෙලා තියෙනවා. හාස්කම් කියන්නේ විධිමත් ක්‍රමවලට වඩා නොවිධිමත් ක්‍රමවලින් මිනිසුන් මුලා කිරීමේ ක්‍රමෝපායන්. ඉතින් මේවා ඇත්ත වශයෙන්ම දැන් මෙතුමා පර්යේෂකෙක් මානව විද්‍යාත්මක පර්යේෂකෙක් ඒ වගේම මේවා තියෙනවා මේ අපිට ගත හැකි දැන් සොකරි ගත්තත් කෝලම් ගත්තත් නාඩගම ඒ සාම්ප්‍රදායික මොනවාද අපිට සාධනීය අංග තියෙනවා. සාධනීය අංග ඒ වගේම නිෂේධනීය අංගත් තියෙනවා. ඉතින් සංස්කෘති කියන්නේ ඕකනේ. සංස්කියන්නේ නැවත කෘති කියන්නේ කරනවා. නැවත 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 මේවා යාවත් කාලීන වෙවි සකස් වෙන්න ඕනේ. ඒ අනුව මේ වැඩසටහන විතා වැදගත් සංස්කෘතික මෙහෙවරක්. ඒක කාටවත් නැහැ කියන්නේ සංස්කියන්නේ සකස් කරන සංස්කාරක කියන්නේ. සංස්කරණය කියන්නේ කෘතිය කියන්නේ නැවත සකස් කරන. මේ සංස්කෘතික වැඩසටහන. අර ඊනියා ගුප්ත විශ්වාස තුළට ඇති වෙලා ඉන්න හොරු වංචාකාරයෝ ඒ අයව පෝෂණය කිරීම සංස්කෘතිය පෝෂණය කිරීමක් නෙවෙයි. ඒක සම්පූර්ණ වැරදිකරණයක්. ඒ නිසා හාස්කම් ගැන කතා කරනකොට සමිත මම හිතනවා මේ වැඩසටහන වෙනම හාස්කමක් කියලා. මේ වැඩසටහන වෙනම හාස්කමක්. අපිට මේ පහුගිය කාලේ අහන්න ලැබුණා මේ මෝල්ගස් දෙකක් සමාන්තරව තියෙනවා. ඒ මෝල්ගස් දෙක කිසියම් මන්ත්‍ර බලයකින් ජප කරන් පස්සේ ලං වෙනවා ඈත් වෙනවා වෙනස් වෙනවා. වෛද්‍යතුමනි ඔබතුමා මේ ගැන විශේෂයෙන් අවධානය යොමු කරපු කෙනෙක් නිසා මොකක්ද මේක කියලා ඉස්සෙල්ලා අපේ ප්‍රේක්ෂකින් පැහැදිලි කරලා දෙන්න. මොකද මේ මෝල්ගස් සිද්ධිය? එතෙන්දී ඔය මං හිතන්නේ රූපවාහිනී වැඩසටහන් වලත් එහෙම ඔක කරලා පෙන්නවා. කිසියම් පුද්ගලයෙකුට කියනවා මේ මෝල්ගස් දෙකක් හෝ ඒ සහ සමාන බර
සිලිනරාකාර වස්තු දෙකක් අත් දෙකෙන් අල්ලගෙන හිටගෙන ඉන්න කියලා. ඒතර කිසියම් ගලෙක් ඉස්සරහා ඉඳලා එයා කියනවා එයාගේ තියෙන গুপ্ত බලවේගයකින් ඒ මෝල් ගස් දෙක ඉදිරියෙන් කිට්ටු කරනවා කියලා. කියලා ඉතින් එයා පොඩි වැඩක් දානවා ඉස්සරහා ඉඳලා. ඊට පස්සේ ටිකක් වෙලා යනකොට අර ඉස්සරහා මෝල් ගස් දෙක කිට්ටු වෙනවා. ඊට පස්සේ තව ටිකක් වෙලා අල්ලගෙන ඉන්න කියපුවාම මෝල් ගස් දෙක ඉස්සරහා විශේෂයෙන් හුඟක් වෙලාවට වෙන්නේ වම් පැත්තේ තියෙන මෝල් ගහ ඉස්සර එක. ඉතින් ඕක গুপ্ত බලවේගයකින් තමයි කරන්නේ කියලා මේ හේතු ගණන්න්න කරන්නේ. මං හිතන්නේ ඒක ඇත්තටම ලොකෙන්නේ. ඒ කියන්නේ ඒ කිසියම් গুপ্ত බලයකින් නැත්තම් කරනවා කියලා කියන්නේ. ඒක තියෙන බලයකින් ඒක නෙවෙයි විදිහක් තියෙනවා මේ ඒක මේ අපේ ශරීරයේ ව්‍යුහය අනුව විස්තර කරන්න පුළුවන් විදිහක්. හොඳයි තිලක් සේනසිංහ මහත්මයා මේ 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 සිද්ධිය සම්බන්ධයෙන් කිසියම් පසුබිමේ තියෙන විද්‍යාත්මක කරුණක් තියෙනවා. පැහැදිලිවම තියෙනවා. සමිත මේ එක්තරා ඔය මම පහුගිය දවස්වල වන්නිහත්පත්ත්වයේ ජනශ්‍රුති පිළිබඳව අධ්‍යයනයක් කරනකොට හිනරාජ තෛලය වෙඩිවදින් නැති හිනරාජ තෛලය හඳුනා ගන්න ක්‍රමයක්. හිනරාජ තෛලයේ තහිත සුරයක් ගෙනල්ලා කිසියම් වස්තුවක් ටිකක් දුරින් තියනවා. මේ නූලකින් මේ සුරය අල්ලගෙන ඉන්නකොට ඒක හරියට ජීවම් වෙලා නම් මෙහෙම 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 ක්‍රමක්‍රමයෙන් ක්‍රමක්‍රමයෙන් ගිහිල්ලා අර වස්තුවේ ගැටෙන්න ඕනේ. එතකොට ජීවම් වෙලා විශාල මුදලකට ඒක විකුණ ගන්න පුළුවන්. දැන් ওই මෝල් ගස් දෙකත් කනප්පුව කුළු කරකීම අර ටම්බල ටෝකින් කියන තඹලේරු කියවීම කාසි භූතේ ඔක්කොම එක සිද්ධාන්තයි. එතකොට අපිට පුළුවන් මේ හෙනරාජ තෛලයේ තියෙන මේකේ ඇත්තද කියලා බලන්න. වහාම ඒ සුරය හිනරාජ තෛලයේ තිබෙනවාය කියන සුරය අප්‍රකටව මාරු කරලා බොරු සුරයක් දාන්න. ඒ තර විදිහටම වෙනවා. ඒ කොහොමද වෙන්නේ? මිනිසුන්ගේ යටිහිතේ බලපෑම ඒකට කියන්නේ අයිඩියෝමෝටා ෆිනොමිනා කියලා. මනෝචාලක ක්‍රියා. අපේ හිතේ අපිට නොහැඟෙන ඉසව්වක් තියෙනවා. අපේ මනසේ අපිට නොවැටෙන ඉසව්වක් තියෙනවා. ඒ මනසේ ක්‍රියාකාරීත්වය තමයි අයිඩියෝමෝටා ෆිනොමිනා කියලා හඳුන්වන්නේ. විලියන් බෙන්ජමින් කාපෙන්ටර් කියලා විද්‍යාඥයෙක් 1852 තමයි ඉස්ලාම් මේක හොයාගන්නේ. මේක හුදෙක් මනෝචාලක ක්‍රියාවක් පමණයි කියලා. 1852 විලියම් බෙන්ජමින් කාපෙන්ටර් කියන වෛද්‍යවරයා තමයි හොයාගන්නේ. ඒ නිසා මේක ලෝකෙ පුරාම කාපෙන්ටර් එෆෙක්ට් කියලා හඳුන්වනවා. ඒ අරනේ කිසිදු භෞතික බාහිර බලවේගයක් නෙමෙයි අපේ මනසේ. මේම අපි හිතුවොත් වෙනෙනවා. හැබැයි දැන් ෆාමසි වල වැඩ කරන අයට වෛද්‍යතුමා දන්නවා ඖෂධ ටිකක් ප්‍රතික්‍රියා කරනවා අඩුයි ඖෂධ ශරීරයට මෙයා කරනවා. ඒ වගේ දයාසිසර මහත්තයටයි මටයි ඕක කරකුවට හෙල්ලෙන්නේ නැහැ. ඔබේ නිවසට හුණියමක් ඒක තමයි භයානකම දේ. ඔබේ නිවසට හුණියමක් තිබෙනවා නම් මේක අල්ල ගන්න කියනවා. දැන් අපි යනවා මම යනවා අපි 3-4 දෙනා යනවා බලමු මේ ගෙදර අමනුෂ්‍ය බරපතල අමනුෂ්‍යෙක් ඉන්නවා නම් මෙන්න මේ සුරේ අල්ල ගන්න හෙල්ලෙනවා කියනවා. ව්‍යංගය අනුව අපේ හිතේ යටිහිතේ තියෙනවා නම් ගෙදර තමනුෂයෙක් ඉන්නවා කියලා පුදුමාකාර විදිහට ඇත්ත වශයෙන් අපිට පුළුවන් අනාගතයේදී මේක වීඩියෝ කරලා හරි ගෙනල්ලා පෙන්නන්න පුදුමාකාර විදිහට මේක දඟලනවා. බලා ඉන්න කෙනෙකුට හිතෙන පුළුවන් ඇත්තටම මනුෂයෙක් ඉන්නවා කියලා. කිසිදු මනුෂයෙක් නැහැ. 100%ක්ම තහවුරු කරන්න පුළුවන් හුදු මානසික බලපෑම් පමණයි. මේක යටිහිතේ බලපෑමක්. ඔව්. තව විදිහට පැහැදිලි කරොත් දැන් මම මේ නූල අල්ලගෙන හිටියොත් මගේ මනසේ සිදුවන කිසියම් චලන බවක් මගේ අත දිගේ මාංශපේශී ඔස්සේ ඇවිල්ලා ස්නායු ආවේග විදිහට නොතේරීම අත වැනෙන්න පුළුවන්. ඔව් අයිඩියෝ මෝටා කියන්නේ අයිඩියා මෝටා කියන එක. ඒ කියන්නේ මනෝචාලක නොදැනීම. තමන් දැනෙන්නේ නැහැ. යටිහිතේ තියෙන ඉඟිය තමයි 얘 දෙන්නේ. ඔබලට පුළුවන් අත් වශයෙන් විශේෂයෙන් මේ තරුණ පිරිසක් අපි දෙපැත්තේ ඉන්නේ තරුණයන්ට පුළුවන් දරුවන්ට පුළුවන් මේ පිළිබඳ පරීක්ෂණ කරන්න මේක වෙනවා නේද කියලා. හොඳයි අපිත් එක්ක දැන් එකතු වෙනවා මේ වගේ මේ අලුත් විදිහට හිතන්න පුරුදු විච්ච තරුණ પરම්පරාවක කෙනෙක් ඒ තමයි බුද්ධික ධර්මසේන. දැන් බුද්ධික සුද්දාන මේ මෝල්ගස් සිද්ධිය කරලා පෙන්නන්න. හොඳයි. බයතුමනි දැන් මේ දෙන්න කරන දේ පොඩ්ඩක් අපි ප්‍රේක්ෂකයන්ට නැවත පැහැදිලි කරමු. ඔව් දැන් එතෙන්දි කරන්නේ දැන් අර මෝල්ගස් දෙක එක්කෙනෙකුට දෙනවා අල්ලා ගන්න කියලා. ඊට පස්සේ ඒක දැන් මෝල්ගස් දෙක සමාන්තරව තමයි ඉස්සලා තියාගන්නේ. සමාන්තරව තියාගෙන එයාට හිටගෙන ඉන්න කියනවා. දැන් ටිකක් වෙලා යනකම් අනකොට ඒ ඉරියව්වෙන් දැන් මෝල් ගස් දෙක ලඟ වෙනවා. ආ දැන් මේ අතින් මෙහෙම කරනවා කියලා කියන්නේ කිසියම් බලයකින් මෝල් ගස් දෙක එකතු කරනවා කියලා. යොදනවා කියන්නේ. දැන් ඒක දිහා බලන් ඉන්න මේ මෝල් ගස් දෙක අතේ තියන් ඉන්න එක්කෙනා નિરાයාසයෙන්ම මෝල් ගස් දෙක ලඟ වෙනවා. ලඟ වෙනවා. ඒක වෙන හැටි මං කියන්නම් වැඩි වෙනාට පස්සේ. දැන් මේ උස්සන්න කිව්වහම ඉස්සෙනවා.
मोल मट मट बेरे दे विधान पुल बोलो मठा किसी हम सहल अधिक सहल मुकुद कर मुकुद कर එතකොට අපිට මේ මෝල් ගස් දෙක අල්ල ගන්න කියන්නේ මේ විදිහට ඔව් එතකොට මේ පිටුමේ සාමාන්‍යයෙන් අපි අත් දෙක තියාගෙන ඉන්නෙත් නැහැ ඔව් ඒ ඉරියව්වෙන් තව බරකුත් දරාගෙන ඉදිද්දි අපේ පේශි ඉතාම ඉක්මනින් විඩාවටපත් වෙනවා ඒ විඩාවටපත් වීම තුල අපි අත පහසු ඉරියව්වකට අපේ අත ඉබේම නිතනින්මපත් වෙනවා මොකද්ද පහසු ඉරියව්ව අර මං කියපු මුලින් ඉරියව්ව එතකොට මොකද අල්ලගෙන ඉන්න මෝල් ගස් දෙකට වෙන්නේ ලඟ වෙනවා ලඟ වෙනවා ඊට පස්සේ ඉස්සෙන එකත් එහෙමයි දැන් අපිට ටික වෙලාවක් යද්දි අපේ අතට අපහසුවක් දැනෙනවා. ඒ අපහසුවත් එක්ක අපි අත මෙතනින් මොකද වෙන්නේ? වැලමිට දෙකෙන් හැම පොඩ්ඩ නැමෙනවා. ඒ නැමීමත් එක්ක ඕක ඉස්සලා වෙන්නේ මම වම් පැත්තේ කිව්වේ. අපි හුඟක් අය හුරුල්ලා ඉන්නේ අපේ දකුණු අතට තමයි වැඩිම ශක්තිමත්. ඒතකොට ඒ වැඩේ ඉස්සලා වෙන්නේ වම් අතට. ඊට පස්සේ වම් අත පැත්තෙන් ඉස්සෙනවා. ඉතින් ඕක තමයි ඉස්සලා කරන්නේ গুপ্ত බලයක් කියලා. ඕක gederedi දෙතුන් දෙනෙකුට එකතු වෙලා හොඳට කරලා බලන්න පුළුවන්. හැබැයි ඉන්න කාල සීමාව. දැන් මම ඔය මෝල් ගස් එක අරගෙන හිටියොත් මට ඔබට වඩා වැඩි වෙලාවක් ඉන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. දැන් ඔබතුමාට පුළුවන් ද අපි එහෙම නොකරාට නොකර ඉන්න පුළුවන්ද? සෑහෙන වෙලාවක් ඉන්න පුළුවන්. අපි බලමුද? ඔව් පුළුවන්. මට ඔබට වඩා වෙලාවක් ඉන්න පුළුවන්. මොකද මම හිතනවා මම ඔබට වඩා ශක්තිමත් කියලා. ඔබ මට වඩා ශරීර ප්‍රමාණය ලොකු නා. ඒ නිසා උස්සන්න පුළුවන්. නමුත් මාංශපේශි වල ශක්තියයි විතර වඩා වැඩගත් වෙන්නේ. දැන් මම ඉන්නේ මේ විදිහට. දැන් මම මේක අල්ලගෙන ඉන්නවා. මගේ අතුරුත් මේක ලඟ වෙනවා. නමුත් මට සෑහෙන වෙලාවක් ඉන්න පුළුවන්. පල්ලි කරන්න බලන්න. ඔව් දැන් අල්ලගෙන ඉන්න ආකාරය හරිද? අල්ලගෙන ඉන්න විදිහ අල්ලගෙන ආකාරය හරි. කොනේ කරකෙන්නේ වෙනසක් නැහැ. පේශි විඩාබර වෙනකොට වෙනසක් වෙනවා. ඔව් මගේ පේශි විඩාබර වඩා ශක්තිමත් නිසා මට වඩා වැඩි වෙලාවක් තියාගන්න පුළුවන්. ඔබට වඩා වැඩි වෙලාවක් මට තියාගන්න පුළුවන්. නමුත්
මේ මටත් යම් කිසි වෙලාවක මගේ පේශිත් ඉඩාවට පත් වෙනවා. නැත්තම් මූණේ දාඩිය දාලා අමාරුවකට පත් වෙනවා. අමාරුවකට පත් වෙනවා. එන්නේ මේ මගේ පේශි ඉඩාවට පත් වෙනවා. ඔව් ඒක. එතකොට මේ මගේ අතිරොත් මේක ලඟ වෙනවා. නමුත් මට අර මම අර ව්‍යායාම එහෙම කරන නිසා මට සෑහෙන ලාවක් මේක මේ දරාගෙන ඉන්න පුළුවන්. හොඳයි. දැන් අපි ඇත්තටම අද මේ කරේ මේ ස්වභාවිකම අපේ මනුෂ්‍ය මාංශපේශි පිහිටා තියෙන රටාව අනුව සහ අපි දෙයක් දකිනකොට අපේ මනසින් එන ආවේග මත මොකද්ද මේ අයිඩියෝ මෝටා ෆිනොමිනා අයිඩියෝ මෝටා ෆිනොමිනා කියලා කියන්නේ අයිඩියෝ මෝටා අයිඩියා මෝටා මනෝචාලක ක්‍රියා අනුපල එෆෙක්ට් මනෝචාලක අනුපල අයිඩියෝ මෝටා එෆෙක්ට් කියලා අන්තර්ජාලයේ මේකකින් යමෝකින් ගියහට පස්සේ සම්පූර්ණ තෝඹුව එනවා. හොඳයි. එහෙමනම් අද යථාරූප වැඩසටහනෙන් අපි මේ මෝල්ගස් එහෙම එහෙ කරන මන්තර නැහැ. ඇත්තරම තියෙන්නේ මාංශපේශිවල විඩාව අපේ මේ දේහ කායික විද්‍යාත්මකව මාංශපේශි පිහිටා තියෙන රටාව අනුව වෙනස් වීමක් සහ අයිඩියෝ මෝටා ඉෆෙක්ට් කියන తත්වය අන්තර්ජාලය ඔස්සේ ඔබට බලන්න පුළුවන්. හොඳයි. ඒ වගේම අපිට පුළුවන් අත වශයෙන්ම අපේ පැරණි වැඩසටහන් අපේ යථාරූප වැඩසටහන් YouTube ඔස්සේ ඔබට නරඹන්න පුළුවන්. YouTube/යථාරූප කියලා ටයිප් කරොත් අපේ වැඩසටහන් අද 7 වෙනි වැඩසටහන වැඩසටහන් 6ම ඔබට නරඹන්න පුළුවන්. තව මොහොතකින් නැවත මුණ ගැහමු. මේ පහුගිය දවසක සත්‍යන්ත පුවත්පතක තිබුණා මේ තිලක්සේනාසිංහ මහත්මයා සූදානම්ලු තමන්ගේ තියෙන වත්කම් වලින් භාගයක් ලියලා දෙන්න කාටද භෞතික දැන් අපි ඉස්සෙල්ලා දැක්කනේ අර මෝල්ගස් එහෙම හොලවනවා යන්ත්‍ර බලෙන් මන්ත්‍ර බලෙන් මොහු කියනවා භෞතික නියමයන්ට පටහැනිව කිසියම් වස්තුවක් මන්ත්‍ර බලෙන් චලනය කරවීම එහි දිශානතිය වෙනස් කරවීම කිසියම් වස්තුවක් භෞතිකව සිදු කරන චලනයක් මන්ත්‍ර බලයෙන් නතර කරවීම භෞතික වශයෙන් චලනය වන වස්තුවක් මන්ත්‍ර බලයෙන් අන්දෙසට හැරවීම කළ හැකි නම් මෙන්න පුවත්පතේ දාලා තියෙනවා මගේ වස්තුවෙන් භාගයක් ලියා දෙනවා බැංකු පොතේ එච්චර සල්ලි නැතුව ඇති නිශ්චල චංචල දෙකම දෙකම නිශ්චල චංචල දෙකෙන්ම ඔයත්මනේ හිරමණේ ගත්තත් චංචල වස්තුවක් වගේ අත්‍යක්ෂම දෙනවා ඕක සමිත ආචාර්ය ඉබ්‍රහම් ටී කෞර් කරා ලක්ෂ 10ක් දෙනවා කියලා 1960 ගණන් වල ඒ කාලේ රුපියල් ලක්ෂ 10ක් කියන ලක්ෂපතියන් ඉහෙරටම ගිය කාලයක් කියලා අතිවිශාල මුදලක් දැන් ඔබතුමාට මේ අභියෝගය නැවත අලුත් කරන්න පුළුවන් ද අපේ වැඩසටහන හරහා ඔව් යථාරූප වැඩසටහන සඳහා මම පැහැදිලිව මේක අලුත් කරනවා ස්වාධීන විනිශ්චය මණ්ඩලයක් ඉදිරියේ මේ කියපු කාරණා මන්ත්‍ර බලයකින් ඔප්පු කරන්න පුළුවන් නම් මම මගේ සියලු නිශ්චල චංචල දීපල වලින් හරි අඩක් ඒ පුද්ගලයාට ඒ කරන මන්ත්‍රාචාර්යවරයාට සින්නක් කරවම ලියලා දෙනවා මම මෙතනදී හරි අඩක් කියලා හැඳින්නුවේ සම්පූර්ණ දෙනවා කියලා කියන්නත් පුළුවන්කම තිබියදී ඔවුන්ටත් කිසියම් විදිහකට හිතන්නට සහ තවත් අපේ විද්‍යාත්මකව අපි හෙළි නොවු තත්වයන් ඉදිරියේ තියෙනවා පුළුවන් ඒ නිසා තමයි හරි අඩක් කියලා කිව්වේ මම මැදහත් ලෙස තමයි කිව්වේ ඒකාන්ත වශයෙන්ම මන්ත්‍ර බලයකින් මේ දේවල් කරන්න පුළුවන් නම් මගේ සියලු නිශ්චල චංචල දේප වත්කමෙන් හරි අඩක් ඒ පුද්ගලයාට ලියලා දෙනවාමයි මේ වැඩසටහන ඔස්සේ හොඳයි යථාරූප වැඩසටහනේ ඔන්න හොඳ අවස්ථාවක් කිසියම් අපි දන්නේ නැහනේ කිසියම් ශක්තියක් බලයක් තියෙන ඒ හැකියාවක් තියෙන මන්ත්‍ර බලයෙන් දෙයක් කළ හැකි කෙනෙකු සිටිනවා නම් ඔබතුමන්ලාට අපි ආරාධනා කරනවා මේ මැදිරියේ තිලක්සේනසිංහ මහත්මයා දැන් විවෘතව ඉදිරිපත් කළ අභියෝගය ඔහුගේ වත්කමින් චංචල නිශ්චල වත්කමින් භාගයක් එහෙම මන්තර බලයකින් කිසියම් දෙයක් වෙනස් කරන්න පුළුවන් නම් නැත්නම් චලනය වෙන දෙයක් නවත්තන්න පුළුවන් නම් හොඳ අවස්ථාවක් ඔබට සමායෙන්න මේ කුඩා දෙයක් වුණත් කමක් නැහැ දැන් මේ පැන්සලක් හරවලා තියෙන පැන්සලක් වුණත් ප්‍රශ්න මේ පැත්ත හරවලා තියෙන ලොරියක් මන්තර බලෙන් මේ පැත්තට හරවන්න ඕනේ නැහැ ඔය පැන්සල උනත් ඇති මෙහෙම පැන්සල යන්නේ පැත්තට හැවොත් භෞතික නියාමයන්ට පටහැනි ඔය පැන්සල උනත් ඇති අතින් තව විශේෂ දෙයක් කොච්චර දුරකින් ඉඳන්ද මේක කරන්න ඕනේ ඒක අපේ විනිශ්චය මණ්ඩලය විසින් ස්වාධීන විනිශ්චය මණ්ඩලය විසින් අධීක්ෂණය කරනවා දයාබාබ කරපු වැඩ වගේ දේවල් කරන්න පුළුවන් ඒ ආකාරයේ තියෙන ඒක අපි විනිශ්චය කරනවා කරලා මන්තර බලයෙන් බව ඔප්පු වුණොත් පැහැදිලිවම කියනවා එහෙම මන්තර බලයෙන් ඔප්පු වුණොත් මුළු ලෝකයේම ඒ පුද්ගලයාට පිළිගැනීමක් අත් වෙනවා අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාව ලෝකයේ තියෙන විස්මිතම
राज्य बाट पत्ते अब आप यहाँ लते रहने किसी का मानसिक बाले की नोए हिंदी है मनावन न पुलवां के साहित्य तीन वा अत्तर में पुलवां नंग ये आये बात वो कार्य टो मने तीन वो कार्य टो अदालो मने इवनी आये टक आराधना करना वैदसठा नारा इधर पत करो ये आये टक मंत्र बाले हिंदी आप ही मेहम विनाश करो मंत्र बाले हो किसी का आध्यात्मिक बाले आध्यात्मिक किसी में गुप्त बाले की लगता गुप्त बाले की लगता गुप्त बाले किंग नडवडव किंग बह वसर गरनावक मे साहित्य क्षेत्र हिटपुकिन पत्रकला हिटपुकिन के बोरवट दुमे चांचल निश्चल वस्तु भाग्यान एक अभियोग्याक यथारूप मे थवा अभियोग्याक पेन अद मे मगे इदिरी पसती मगे इदिरी पसती द රත්වෙලා නටන්න ඔන්න මෙන්න තියෙන තෙල් තාච්චිය තෙල් තාච්චිය මේ තෙල් තාච්චිය දැන් මෙච්චර වෙලා අපි රත් කරලා තිබුණේ දැන් ඔන්න අන්තිම මොහොතේ නටන මොහොතට රත් කරන්න සූදානම් වෙනවා මොකද අර වෙළඳ විරාමයේ අතරතුරදී අපිට ලැබෙන වේලාව අනුව දැන් ඔන්න දැන් යම් ප්‍රමාණයක් රත් වෙලා තියෙන අපි මේක බලමු හොඳටම නටන තත්වයට රත් වුණාන් පස්සේ මොකද්ද අපේ සිසිරට කරන්න පුළුවන් කියලා සිසිර එන්න මෙතෙන්ට දාය සිසිර මොකද්ද ඇත්තටම මේ තෙල් තාච්චිය රත් කරලා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේක ටිකක් අපේ සමාජයෙන් දැන් අතුරුදහන් වෙච්ච ක්‍රම දෙයක් තෙල් තාච්චියට උතුරන තෙල් තාච්චියට අත දාන එක බොහොම කාලයක් තිස්සේ තිබුණා අපේ මහනුවර කාලේදී මිනිස්සු වරදක් කරායන් පස්සේදී දිවිරීමක් කරලා ඒ ඔහු වරදකරු වෙද්ද නැද්ද කියලා බලන උතුරන තෙල් තාච්චියට අත දාන්න කිව්වා කියලා සඳහන් වෙලා තියෙනවා जनप्रवाद वर्तीन कमुना आगमिक चारित्र वलदी तेलताचि रथ दीम सिद्धवेलातीन दंगापी करा मेक बहुम दिव्यांगे बल अतु देव बाले कि करण हास्कमीतम सलक सामान्यिरी अटक दायक प्रमाण अग्गा नमे अग्गा नवग्रहला දෙහි කපල තියෙන්නේ හරි දැන් කොහොමද දැන් මේක 100ට මේ හොඳටම රත් වෙලාද කියලා අත දාලා බලන්න පුළුවන් ඕ මට බෑ අපි දාමු දැන් ඔය එකක් දාලා බලන්න මේ ටික මෙහාට වෙලා පරිස්සමෙන් දාන්න ඔබතුමා දාන්න ඔබතුමා දාන්න පැහැදිලිව පේනවා මේ නටන තෙල් සෙල්සියස් අංශක 100ට රත් වෙච්ච තෙල් සෙල්සියස් අංශක 100ට රත් වෙච්ච තෙල් දැන් දයා ඇයි මේ දෙහි දාන්නේ නටන තෙල් වලට देहि दाने देहि वल सामान्य बलित ओइल वल गुप्त शास्त्र नितरम युदागन देखता देहि देहि सा का हेम देख युदागन आसिया हेमरटक युदागन देहि वल किसी बलो दर नटन तेल वल उष्ण अड़क रहा ओ मेक पेहदीकर क्रियाकर अत दाल पशु पेहदीकर වඩා හොඳ කොහමද ඔව් මම ඉස්සෙල්ලා මේක කරලා ඉන්පස්සේ පැහැදිලි කරන්නම් හරි ප්‍රේක්ෂකයන්ට කොහමද මේක වෙන්නේ කියලා හොඳයි දැන් ඔක්කොම හොඳට මේ නටන තෙල් තාච්චිය දිහා ඇස් යොමු කරන්න මෙන්න උතුරන තෙල් නලියන තෙල් දැන් දායස ඉස්සරගේ යතේ දෙහි හවුදාය ඔබට පුළුවන් ඒ අපිට කරපෙන්නන්න දැන් අල්ලනවා මේ නටන තෙල් තාච්චියට දෙහි දමලා මේ අතේ තෙල් නවතවර පුළුවන්ද අපි දැන් නම් ටිකක් ඒක තප්පර කීපයක් ගියාට පස්සේ නැවත අත දාන්න බෑ ප්‍රමාද වුණා අපු ඇයි තවත් දෙහි කීපයක් දැම්මොත් දාන්න පුළුවන් ඒ මොකද්ද වෙනස ඔව් දැන් මම ඒක පැහැදිලි කරන්නම් හරි නටන වතුරට නටන තෙලට අපිට දෙහි නෙවෙයි මේකට जालय तीन ओनेम दिया दान पुल एपल गिड़िया दुडांग गिड़िया ओनेम दिया दान पुलवांग दिहि वल वतुर गति वैडी दुडांग गिड़िया दान पुलवा समारे लावट अभी यार गिदर कैवंग हदन लोको कैवंग हदन देवदान अन्य वगे कैवन दिख तुम दान अत दान पुलवा मुकद तेल नटा सेल्सियस आंसर कर सीएट वैडी उष्णा आवा मनी तेल हेमदेम नटा එතකොට මේ නටන තෙලට අපි දෙහි ටිකක් දැම්මා. මෙමෙත යම් කිසි ජලය සහිත දෙයක් තෙලට දාපු ගමන් ඒ ජල
දැන් මේ දයසිසර දෙහි දමපු ගමම්ම ඒ තෙල් තාච්චි රත දැම්මා මේ ඔහුගේ අතේ තියෙන්නේ මේ තෙල් තෙල් නමුත් ඒ වෙලාවේ ඔබට ඒ නටන තෙල් තාච්චිට අත දාන්න පුළුවන් පුළුවන් හේතුව ඒ දාපු දෙහි වල තියෙන වතුර නිසා තෙල් වල සැර බාල වෙනවා ඔව් ඒ ජලය වාෂ්ප වෙන්න තෙල් වල තියෙන තාපය උරා ගන්නවා එතකොට තප්පර 5කට 6කට වගේ කිපි කාලයකට තෙල් වල නිවීමක් සිද්ධ වෙනවා. ඔව්. ඒ කාලය තුල තෙල් තාච්චි රත දාන්න පුළුවන්. නමුත් තප්පර 10ක් 15ක් පහ වුණාම තෙල් යලිත් තිබුණු උෂ්ණත්වයටම ඇවිල්ලා මොකද සාමාන්‍ය ලිපක නම් ඒක කරන්න තිබුණා. මේ ගෑස් ලිපකකින් විශාල උෂ්ණත්වයක් එනවා වේගෙන් රත් වෙනවා. ඒ නිසා තෙල් දිහා බැලුවම තීරණය කරන්න පුළුවන් නැවත අත දාන්න පුළුවන් බැරිද කියලා. මොකද අර හුඟක් පෙන බබළු නැගී එනකොටම තමයි අතට අත දාන්නේ. මොකද ජලය වාෂ්ප වෙන වෙලාවේ තොර තාපය හුඟක් අඩුවෙන් තියෙන්නේ යම් කිසි දැවීමක් අතේ තියෙනවා. හොඳයි. දැන් අපේ හිතවත් ඩයසිසර පැහැදිලි කරේ නටන තෙල් ඡාත්‍යයකට අත දාන්න පුළුවන් කොහොමද දෙහි හෝ ඕනම ජලයේ සහිත දෙයක් දැමූ සැනින් මතුවන පෙන සහිත තෙල් වලට අත දාන්න පුළුවන් උෂ්ණත්වයේ අඩුවක් තියෙන ඕනම කෙනෙකුට කරන්න පුළුවන්. හැබැයි මේක කරලා බලන්න යන්න එපා. හැබැයි කෙනෙක් කිව්වොත් නෑ දෙයක් දෙහි දානකොට විතරක්ම නෙමෙයි දෙහි දාලා මෙහෙම කර වෙන වෙලාවෙ වුණත් මට පුළුවන් තෙල් තාච්චි රත දාන්න කියලා. අපි ඒ වගේ කෙනෙක් ඉන්නවනම් අභියෝග කරනවා කවුරු හරි මේ ලංකාවේ එහෙම දක්ෂතාවයක් පෙන්වන්න පුළුවන් කෙනෙක් ඉන්නවනම් එන්න මේ මැදිරියට ඔහු එන දවසේ මටත් ආරාධනා කරන්න ඔහු කරොත් මමත් කරනවා අනිවාර්යයෙන්ම. හොඳයි මෙන්න තවත් අභියෝගයක් නටන තෙල් තාච්චියට අත දාන්න දයාට පුළුවන් හැබැයි දාන්නේ දෙහි දාලා පෙන මතු වෙනකොටම තමයි එම අරගෙන උලුවේ උනත් ගන්න පුළුවන් බුලත් කොළ දාන්නත් පුළුවන් බුලත් කොළත් පුළුවන් ඕනම ජලයේ සහිත දෙයක් හැබැයි කෙනෙක් ඉන්නවා නම් මෙහෙම දෙහි හෝ බුලත් හෝ ඕනම දෙයක් දාලා තව විනාඩි 5ක් විතර ගිහිල්ලා නටන තෙල් තාච්චියට අත දාන්න ඔන්න ඔබට මේ යථාරූප මැදිරිය විවෘතයි දයා අභියෝග කරන හැම කෙනෙක් ඉන්නවා නම් එන්න කියලා පැහැදිලිවම එම කෙනෙක් හම්බෙලා නැහැ මෙතෙක් හම්බෙලා නැහැ ඒකයි තියෙන ප්‍රශ්නේ අපි গুপ্ত ශාස්ත්‍රය ගැන හාස්කම් ගැන සාකච්ඡා කරනවා අභියෝග කරනවා හැබැයි මේ වගේ වැඩසටහනකට ඇවිදින් මුහුණට මුහුණ අපි හමු වෙලා කවුරුවත් අභියෝග පිළි අරගෙන තමන් අදහන গুপ্ত ශාස්ත්‍රය බේර ගන්න ඉදිරිපත් වෙන්නේ නැහැ ඒකයි අවාසනාව හැබැයි අපි කවුරු හරි අපිට තහවුරු කරලා පෙන්නුවොත් මෙන්න গুপ্ত බලයකින් අර මෙතුමා සදාන් කර විදියට අපි මේ දේ කරන්න පුළුවන් කියලා අපි ඉදිරිපිට පෙන්නුවොත් මම එදත් කිව්වා අපේ අදහස් අපි වෙනස් කරන වෙනස් කරලා ඒ අයගේ গুপ্ত බලය පිළි අරගෙන අපි ඔන්න ඔවුන්ගේ සරණ යනවා. හොඳයි. ඔවුන් සරණ යනවා. හොඳයි. අපිට ප්‍රශ්නයක් තියෙනවා අපේ ප්‍රේක්ෂකයන් අහන්න කෙටි වෙලාවක් තියෙනවා. නමුත් ඔබේ ප්‍රශ්නටත් අවස්ථාවක් දෙනවා. ඔව්. ඔව්. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මානව ශාස්ත්‍ර හා සමාජ විද්‍යාපීඨයේ අධ්‍යාපනය ලබන්නේ වෛද්‍යතුමනි මට තියෙන ප්‍රශ්නේ තමයි මම මාතර බලිතොවිල් යంత్ర මන්ත්‍ර වලට හොඟක් ප්‍රසිද්ධයි. නමුත් මට තියෙන ප්‍රශ්නේ තමයි සමහර අය කියනවා මලගිය ආත්මයක් Tamanට ආවේසෙල ඉන්නවා. එහෙම නැත්නම් දෙවි කෙනෙක් ආවේසෙ කියලා දේවාලයක් දාගෙන ඉන්නවා. ඊට පස්සේ දෙවියෝ නියම කරනවා ගානක්. මේ ගානට මේ දේ කරනවා. එහෙම නියම කළා බුලත් අතක් උඩ තියලා ඒ ගාන ගිහින් දෙවි ඉස්සරහ තිව්වට පස්සේ ඒ පුද්ගලයා ඒ කෙනාගේ හිතේ තියෙන හැමදේම කියනවා. මෙතනට ඇත්තටම වෙන්නේ මොකද්ද කියලා මට තියෙන ප්‍රශ්නයක් තියෙනවා. ඒක ඇත්තටම පරීක්ෂා කරලා බලන්න ඕනේ. මෙතෙන්දී වෙන්නේ හුඟක් වෙලාවට අපි ওই ශාස්ත්‍ර කියන අය ළඟට ගිහාම ඒ යන පුද්ගලයා බොහොම මානසිකව අඩපණ වෙච්ච පුද්ගලෙක් ඉන්නේ. ශාස්ත්‍ර කියන තැන් වල හුඟක් වෙලාවට වෙන්නේ ඒ පුද්ගලයාගෙන්ම අහගන්න දේවල් ටිකක් නැවත ඒ පුද්ගලයාට කීම තමයි වෙන්නේ. නමුත් ඒ පුද්ගලයාගේ තියෙන අර මානසික ව්‍යාකූලතාවය ඒ වගේම අර තියෙන අසරණකමත් එක්ක එයාට තේරෙන්නේ නැහැ එයාම මේ උත්තරේ මෙයාට දුන්නා නේද යම් අවස්ථාවක කියලා. ඒ නිසා තමයි මම කියන්නේ දැන් මේවා ඇත්තටම අපි හොඳ මනසක් තියාගෙන අපි ගිහින් පරීක්ෂා කරලා බලන්න ඕනේ. අපි ගිහින් පරීක්ෂා කරලා බලපුවම තේරෙනවා කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. මොකද ඔය එක එක වරම් වලින් වැඩ කරනවා කියන අයගෙන් කොටසක් ඉන්නවා මානසික රෝගීන්. ඒගොල්ලන්ට දෙයියෝ පේනවා එක එක ඒවා වෙනවා. මොකද ඒක මේ මානසික රෝග තත්ත්වයකදී එහෙම තමුන්ගේ විශ්වාස අනුව නොපෙනෙන ඇත්තටම නැති දේවල් පේනවා වගේ වෙනවා. ඒ ඊටාම සුළු පිරිසක්. අනික් පිරිස කරන්නේ සහ මුලින්ම ප්‍රෝඩාවක්. හොඳයි අපි එහෙම කෙනෙක් ඉන්නවනම් එහෙම කුසලතාවයක් එහෙම බලයක් තියෙනවනම් අපි කී දෙනෙකුට කතා කරනවා දුරගතනේ ඔස්සේ අපේ වැඩසටහනට එන්න කියලා ඒ වගේ গুপ্ত බලයකින් වැඩ කරන උදවියට නමුත් ඔවුන් දෙවනි දවසේ කතා කරනකොට දුරගතනේට ඇමතුම සහ සම්බන්ධ වෙන්නේ නැහැ. එහෙම කෙනෙක් ඉන්නවනම් ඔබේ ශාස්ත්‍රය ගැන අපි ගෞරව කරනවා. ඒ ගෞරවය නිසි ගෞරවය අපි දෙන්න සූදානම් මේ මැදිරියට ඇවිල්ලා ඒ දේ හෝ ඔබේ ඒ ඔබේ ස්ථානයට හෝ එන්න අපි සූදානම්.
නිෂ්පාදක යථාරූප ශ්‍රී ලංකා රූපහානී සංස්ථාව කොළඹ 7 ඒ තමයි අපේ දුරකථන අංකය ඒ වගේම ඔබට පුළුවන් අපට ෆැක්ස් මගින් ඔබේ ලිපි එවන්න ඉක්මනින්ම 0112 50 10 56 0112 50 10 56 අපේ ෆැක්ස් අංකය ඒ වගේම මම නැවත දෙයක් මතක් කරන්න කැමති ඔබට පුළුවන් www.rupawahini.lk අපි නිල වෙබ් අඩවියට පැමිණ අපේ වැඩසටහන් නරඹන්න. දැන් අද වැඩසටහන ඔබට නරඹන්න පුළුවන් හෙට ඉඳන්. ඒ වගේම අපේ ඉතුරු වැඩසටහන් සියල්ලක්ම ඔබට පුළුවන් www.rupawahini.lk වෙබ් අඩවියෙන් නරඹන්නට. ඒ වගේම facebook/yatharoop ඔස්සේත් මේ වැඩසටහන් නරඹන්නට හැකියාව තිබෙනවා. විශේෂයෙන් මතක් කරන්න කැමති අපේ වැඩසටහන් වල කොටස් අරගෙන අපි නොදන්න උදවිය फेसबुक जाल ओस्से व्याप्त करना एक यूट्यूब ओस्से व्याप्त करना एक अभी वरदा दखी ने नम समलाट अभी वरसाने नमत् बकल मेवा फेसबुक ओस्से यवा एक वरदी वह हुद अदहसी भाविता करना गटलवाकने अभी नालिका वे लाँचने लोगो एक अनिवार्यम वह भाविता करना मे रूपरामु एव इतिरिखरा मुखद मेहि ऐतिह श्रीलंका रूपहानी संस्था सतु ओब तव के धनवत् भाविता कराट वरदाने නමුත් ඒක සම්මත විදිහට පාවිච්චි කරන්න කියලායි අපි ඔබෙන් ඉල්ලා සිටින්නේ. එහෙමනම් අද යථාරූප වැඩසටහනේ අපේ හාස්කම් පිළිබඳ කතා කරේ. කිසිම කෙනෙකුට රිද්දන්නට, කිසිම කෙනෙකුට හානි කරන්නට, කුණිත්තන්නට, වේදනාවකට ලක් කරන්න නෙමෙයි මේ දේ කරන්නේ. අලුතෙන් උපදින දරුවන්ට අලුත් මානෙකින් හිතන්න, මිත්‍යාවෙන් සත්‍ය වෙන් කරලා යථාරූප ලෙස රූපේ යථාරූපේ හොයාගෙන යන්නට අපි ඇත්තටම මේ වැඩසටහන ඔබ වෙත ගෙනෙන්නේ. එහෙමනම් ලබන සතියේ තවත් අලුත් මාතෘකාවකින් අපි නැවත මුණ ගැහෙමු. ඔබට නිවරදි දැක්ම ලැබේවා. යහපත් හෙටක් උදා වේවා. ආයුබෝවන්. සුබ රාත්‍රියක්.